එහෙනම් ඔන්න අපි පටන් ගමු අපේ 2028 2027 ඔන්ලයින් ක්ලාස් දෙකම. 2028 A level ලියන්න ඉන්න දුවල පුතාලට සහ පුතේ 2027 A level කරන්න ඉන්න ඔයාලට ඔන්න අපි අලුතෙන්ම පන්ති දෙකක් පටන් ගන්නවා අද ඉඳන්. හරි. එතකොට පුතේ 2028 දරුවන්ට නම් ගැටලුවක් නැහැ. තව අවුරුදු දෙකක කාලයක් තියෙනවා වැඩ ටික කරගෙන යන්න. නමුත් 2027 දරුවන්ට හරියටම තව අවුරුද්දක වගේ කාලයක් තමයි තියෙන්නේ එයාලට විෂයට අදාළව වැඩ කටයුතු ටික කරගෙන යන්න. එතකොට පුතේ අවුරුද්දකින් සිලබස් එක ඉවර කරන්නත් 2028 දරුවන්ට අවුරුදු දෙකකින් සිලබස් එක ඉවර කරන්නත් ඔන්න අපි අද ඉඳන් වැඩ පටන් ගන්නවා. හරි. 2028 දරුවෝ 2027 දරුවෝ දෙකොල්ලම මේ වීඩියෝ එක බලනවා නම් මං අද කරන්නේ පුතේ ඔයාලට අපේ සබ්ජෙක්ට් එකේ පේපර් එක හැදෙන්නේ කොහොමද? පැට්‍රිකල් ටික කොහොමද එන්නේ? ඔයාලා කොහොමද පාඩම් ටිකට ලෑස්ති වෙන්නේ? මොන වගේ පාඩම් වලටද ඔයා වැඩිපුර ලෑස්ති වෙන්න ඕනි? සහ LL එක්සෑම් එක ලියනකොට ඔයාලා වැඩිපුර අවධානයක් දෙන්න ඕනි පාඩම් මොනවද? පේපරේ ස්ට්‍රක්චර් එක කොහොමද හැදෙන්නේ කියන එක ගැන තමයි මම අද පොඩ්ඩක් ඔයාලත් එක්ක සාකච්ඡා කරන්න දාගෙන තියෙන්නේ. හරි. අපි මුලින්ම බලමු පුතේ දැන් මේ වෙනකොට අපේ පන්ති වලට සම්බන්ධ වෙච්ච දරුවන්ට මෙන්න මේ ටියුට් එක හම්බෙලා ඇති. හරිද? එතකොට මේකේ තියෙනවා පුතේ සම්පූර්ණයෙන්ම මේක ඔයාලට මුලින්ම වැදගත් වෙන එකක් නැති වෙයි. තව ටික කාලයක් ගියාම තමයි මේක ඕනි කියලා හිතෙන්නේ. හේතුව තමයි මේකේ තමයි ළමයි ඔයාලගේ සම්පූර්ණ මම විෂයට අදාළව පාඩම් ටික කොහොමද එන්නේ 12 වසර 13 වසරට අදාළව පාඩම් ටික කොහොමද තියෙන්නේ ඊළඟට අපි ගත්තොත් එහෙනම් පුතේ අපේ MCQ පේපරේ MCQ හැදෙන විදිහ පවා කියන්නේ උදාහරණයක් විදිහට ගත්තොත් එහෙම පළවෙනි MCQ එකේ ඉඳන් හතරවෙනි MCQ එකට මොන පාඩමෙන්ද එන්නේ? පස්වෙනි MCQ එකේ ඉඳන් 22 වෙනි MCQ එකට යනකම් මොන පාඩම් වලින්ද එන්නේ කියලා අන්න වගේ ස්ට්‍රක්චර් එකක් තියෙනවා. ඒතර ඒ දේවල් ගැන තමයි මම මේකෙදි කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ. හරි. මුලින්ම පුතේ අපි පොඩ්ඩක් අපේ විෂය ගැන කතා කරොත් එහෙම ඔයාලා දන්නවා අපේ විෂය හරිම ප්‍රායෝගික විෂයක් සහ ඔයාලට ලේසියෙන් ඒ සාමාර්ථයකට යන්න පුළුවන් විෂයක් තමයි ගෘහාර්ථක විද්‍යාව කියලා කියන්නේ. ඒතර පුතේ මෙතනදී අපි පොදුවේ ගත්තොත් අපි හිතමු ලකුණු 100යිනේ හම්බෙනවා කියලා කියන්නේ අපි ලකුණු 100ෙන් අපිට ලකුණු 50ක් හම්බෙන්නේ පේපර් දෙකට වගේම ඉතුරු ලකුණු 50 අපිට ගන්න වෙන්නේ මොකෙන්ද? පැට්‍රිකල් එකෙන්. ඒතකොට පුතේ ඔයාලා ප්‍රශ්න පත්‍ර දෙකකට මුහුණ දෙන්න වෙනවා පළවෙනි පත්‍රය සහ දෙවෙනි පත්‍රය කියලා. ඒ ප්‍රශ්න පත්‍ර දෙකටම ඔයාලට ලකුණු 50ක් හම්බෙනවා වගේම පැට්‍රිකල් එක. පැට්‍රිකල් එකේ පුතේ කොටස් දෙකක් තියෙනවා ආහාර හා පෝෂණය ඊළඟට ස්ථානීය පරීක්ෂණය කියලා. ඔය පැට්‍රිකල් දෙකටත් ලකුණු 50ක් හම්බෙලා ලකුණු 50 කොටස් දෙකක් එකතු කරලා ලකුණු 100ෙන් තමයි ඔයාලගේ එක්සෑම් එකට ලකුණු ටික හැදෙන්නේ. ඒතර පොදුවේ ගත්තහම පුතේ අර අපි කිව්වොත් ප්‍රායෝගික පැත්තෙන් ඔයාලට පැට්‍රිකල් එකකින් නැත්නම් අපි කියන පැට්‍රිකල් එකකින් ගේමක් ගහන්න පුළුවන් සබ්ජෙක්ට් එකක් තමයි හෝම් සයන්ස් කියලා කියන්නේ හෝම් ඉකොනොමික් කියලා කියන්නේ. ඒතකොට මේකෙදී ඔයාලා තියරි වලටත් ලොකු අවධානයක් දීලා පැට්‍රිකල් එකත් හරි විදිහට කරගන්න හම්බුනොත් පුතේ ඔයාලට ලේසියෙන්ම ඒ සාමාර්ථයකට යන්න පුළුවන්කම තියෙනවා. අනිත් එක තමයි ළමයි සාමාන්‍යයෙන් අපේ ලංකාවේ ළමයි 6000ත් 7000ත් අතර පිරිසක් තමයි ගොඩක් වෙලාවට හෝම් සයන්ස් A level විභාගයට පෙනී සිටින. ඒතර හරීම ඔයාලා බැලුවොත් එහෙම සමරි අර රිසල්ට් සමරි එකක් අරගෙන අනිත් එක තමයි ළමයි ෆේල් වීමේ ප්‍රතිශතය. උදාහරණයක් විදිහට ගත්තොත් එහෙම ළමයි ෆේල් වෙන ප්‍රතිශතය ඉතාමත් අඩුම විෂයක් තමයි ගෘහාර්ථක විද්‍යාව කියලා කියන්නේ. ඒතර සාමාන්‍යයෙන් 99ක් 98ක් වගේ ප්‍රමාණයක් පාස් වෙනවා. සහ ඒත් එක්කම ඒ සාමාර්ථය එහෙම ඔයාලට මහන්සි වුණොත් ඉතාමත් ලේසියෙන් ගන්න පුළුවන් විෂයක් තමයි ගෘහාර්ථක විද්‍යාව විෂය කියලා කියන්නේ. එතකොට පුතේ මේකෙදි අපිට A level exam එකේදී ඔයාලා A level exam එක ලියනවා අනිත් විෂයන් වගේම පේපර් දෙකකට. ඒත් එක්කම exam එකෙන් A level exam එකෙන් සති දෙකකට විතර පස්සේ තමයි පැට්‍රිකල් එක එන්නේ. ඒතර ඒ කාලය තුල ඔයාලට පැට්‍රිකල් එකට වෙනම ලෑස්ති වෙන්නත් අමතර කාලයක් හම්බ වෙනවා. අනිත් ළමයිට වැඩියෙන් පොඩි chance එකක් එහෙම හම්බ වෙනවා. හරි. අපි එහෙනම් බලමු පුතේ කොහොමද හැදෙන්නේ කියලා පේපර් එක. මේකද ගත්තොත් එහෙම දැන් ඔයාලා දන්නවා පේපර් එකට ලකුණු 50යි පැට්‍රිකල් එකට ලකුණු 50යි හම්බෙන්නේ. ඒතර 100 කියලා ගත්තොත් එහෙම ප්‍රධාන වශයෙන් ওই විදිහට තමයි යන්නේ. හරි. එතකොට ඔයාලට බෝඩ් එක පේනවා කියලා. පේපර් එක ගත්තොත් පුතේ අපිට පළවෙනි පේපරේ ගත්තොත් තියෙනවා දැන් 28 ළමයි නම් කියන්නේ අලුතෙන් O level කරලා රිසල්ට් ඇවිල්ලා දැන් මේ අලුතෙන් A level වලට ආපු ළමයිට නම් MCQ අපි පුරුදුලන් තියෙන පුතේ ඔයාලා MCQ 40ක් වගේ ප්‍රමාණයක් කරන්නනේ පේපර් එකට. අපිට පළවෙනි පේපරේ තියෙන පුතේ MCQ 50ක් කරන්න. හරිද? MCQ 50ක් කරන්න තියෙනවා අපිට. ඒත් එක්කම සෙකන්ඩ් පේපර් එකට දෙවෙනි පේපර් එකට පුතේ අපිට හම්බ වෙනවා සම්පූර්ණයෙන් ප්‍රශ්න 8ක්.
හරිද? MCQ 50ක් හම්බ වෙනවා. දෙවෙනි පේපරේට ප්‍රශ්න 8ක් හම්බ වෙනවා. මේ 8ම ලියන්න ඕනේද? නෑ. මේ 8ම ලියන්න ඕනේ නැහැ පුතේ. අපි මේකෙන් පළවෙනි ප්‍රශ්නය හැබැයි අනිවාර්යෙන්ම ලියන්න ඕනි. පළවෙනි ප්‍රශ්නය අනිවාර්යෙන් ලියන්න ඕනි. සහ ඊට අමතරව පළවෙනි ප්‍රශ්නයත් එක්ක තවත් ප්‍රශ්න 6කට ලියන්න. ඒ කියන්නේ ඔක්කොම ප්‍රශ්න 6කට උත්තර ලියන්න ඕනි. ඔයාලට ප්‍රශ්න දෙකක් අතාරින්න පුළුවන්කම තියෙනවා. හරිද? පළවෙනි ප්‍රශ්නේ ලිව්වා 2 3 4 5 6 7 8. මෙන්න මේ කියන ප්‍රශ්න වලින් නැත්නම් මෙන්න මේ ප්‍රශ්න 7න් ඔයාලා පුතේ ප්‍රශ්න 5කට උත්තර ලියන්න ඕනි. ඒතර ඔක්කොම ප්‍රශ්න මෙතන 5යි මෙතන 1යි ප්‍රශ්න 6කට උත්තර ලියවෙන්න ඕනි දෙවෙනි පේපරේ ගත්තාම. ඊට පස්සේ ඔයාලට බය වෙන්න දෙයක් නැහැ. මෙච්චර මේ ප්‍රශ්න ගොඩක් තිබ්බට මේ දෙවෙනි ප්‍රශ්නේ හැදෙන පාඩමක් තියෙනවා. තුන්වෙනි ප්‍රශ්නය හැදෙන පාඩමක් තියෙනවා. හතරවෙනි ප්‍රශ්නය හැදෙන පාඩමක් තියෙනවා. ওই විදිහට මේ ප්‍රශ්න ටික ඔක්කොම හැදෙන ස්ට්‍රක්චර් එකක් තියෙනවා. දැන් සාමාන්‍යයෙන් අපි ගත්තොත් එහෙම 2023 අවුරුද්දේ 23 24 25 සහ දැන් මේ ඉස්සරහට තියෙනවා 26 අවුරුදු වල බලමු වෙනසක් වෙලා තියෙයිද කියලා. 25 පොඩි වෙනස්කම් ටිකක් වුණා. ඒ ඇරෙන්න මෙන්න මේ විදිහට තමයි පේපර් එක හැදෙන්නේ. ඒතර පුතේ ඔයාලට දැන් මෙතන MCQ 50 ගත්තොත් පුතේ මේකත් කොටස් වලට බෙදෙනවා. 1 4 MCQ ටික හැදෙන්නේ පළවෙනි පාඩමෙන්. හරිද? 5 ඉඳන් 22 වෙනකන් හැදෙන්නේ ආහාර හා පෝෂණය පාඩම් වලින්. ওই විදිහට අපිට වෙනම ස්ට්‍රක්චර් එක ගන්න පුළුවන්. මෙන්න මේ විදිහට තමයි පේපර් එක හැදෙන්නේ කියලා. මම මේක ඔයාලට දෙන්න පුතේ මූලික හේතුව. එතකොට ඔයාලට පුළුවන් පාඩම් ගැන හොඳ අවබෝධයකින් ඉස්සරහට පාඩම් ටික කරගෙන යන්න. හරිද? එතකොට ඔයාලා දන්නවා මේකෙන් MCQ මෙච්චරක් එනවා. මට මේ පාඩම අතාරින්න බෑ. දැන් ළමයි තියෙන ලොකුම ප්‍රශ්නයක් තමයි කොහොමද ප්‍රශ්න ටික තුන. දැන් උදාහරණයක් විදිහට ගත්තොත් එහෙම ළමයි අපිට තියෙනවා රෙදිපිලි පාඩම් දෙකක් 12 වසරේ 6 පාඩම සහ 7 වෙනි පාඩම. අපිට ඒක මෙතන ප්‍රශ්න වලින් අතෑරියත් ළමයි මෙතන MCQ 8කට අධික ප්‍රමාණයක් එනවා 6 7 පාඩම් දෙකේ. හරිද? එතකොට ළමයිට හිතෙනවා ඊට පස්සේ තව ගත්තොත් එහෙනම් මේ 8 වෙනි ප්‍රශ්නේ අපිට තියෙන්නේ විස්තර කරන්න මාතෘකා 5ක් දීලා 4ක් ගැන විස්තර කරන්න එනවා. එතකොට මෙතනත් රෙදිපිලි පාඩමෙන් එක ප්‍රශ්නයක් එනවා. සහ මෙතන අනිවාර්යයෙන් ලියන්න ඕනේ කරුත් එක කොටසක් එනවා. හරිද? ওই විදිහට ගත්තොත් එහෙම අර පාඩමකින් සාමාන්‍යයෙන් ගන්න පුළුවන් ලකුණු ප්‍රමාණය ඔයාලට මේ අනුමාන කරලා හරි විදිහට පාඩම් ටිකට ලෑස්ති වෙන්න පුළුවන්. මෙන්න මේ ටික ඔයාලා හරි විදිහට දැනගෙන හිටියොත්. ඒක තමයි මම මගේ ෆිසිකල් ක්ලාස් වලත් එන ළමයිට මම මුලින්ම කරන්නේ මෙන්න මේ ස්ට්‍රක්චර් එක දීලා ඔයාලා පුතේ මෙන්න මේ පාඩම් ගැන මෙන්න මේ විදිහට අවධානය යොමු කරන්න. නැත්නම් ළමයි කියනවා අනේ මිස් ඒ පාඩම අමාරුයි මම ඒක අතාරිනවා. හැබැයි එක්සෑම් ලඟ වෙනකොට තමයි දන්නේ ඒක අතෑරිට දෙන්නේ ළමයි MCQ එකේ මෙච්චරක් එනවා කියලා. ඒ වගේ පොඩි ගැටලු තියෙනවා ළමයිට. ඒ නිසා අතාරින්න කියලා කිසිම පාඩමක් නැහැ. පාඩම් 14ක් තියෙනවා අපිට. 12 වසරට 7යි 13 වසරට 7යි. ඒතර මේ පාඩම් 14ම අපි කරන්න ඕනි. නමුත් අපිට දැන් ගත්තොත් එහෙම උදාහරණයක් විතර ගත්තොත් එහෙම 13 අන්තිම පාඩම ව්‍යවසායකත්වයේ පාඩමෙන් අපිට එන්නේ ළමයි MCQ දෙකක් විතරයි. 2023 අවුරුද්දේ ඉඳන් 2023 24 25 අවුරුදු වල ආවේ MCQ දෙකක් විතරයි. 49 50 MCQ දෙක විතරයි A level පේපරේට ආවේ. එතකොට අර ඔයාලා රචනා ප්‍රශ්න ලියන්න ඒ පාඩම් ලොකුවට පාඩම් කරන්න උවමනාවක් නැහැ. ඒ වගේ පාඩම් ගැන හොඳ අවබෝධයක් තිබ්බහම පුතේ ඔයාලට ඉස්සරහට වැඩ ටික කරගෙන යන්න හරිම ලේසි. හරි. එතකොට පුතේ මම ඔයාලට මෙන්න මෙතන දීලා තියෙනවා විෂය නිර්දේශය. මේක පන්තියට සම්බන්ධ වෙන හැම ළමයෙක්ටම මුලින්ම හම්බ වෙනවා. මෙතන තියෙනවා 12 වසරේ පාඩම් මෙතන තියෙනවා 12 වසරේ පාඩම් 7ක් සහ 13 වසරේ පාඩම් 7ක්. මේ 14 ගැන ගත්තොත් එහෙනම් පුතේ මම මෙතන නම් දීලා තියෙනවා ඔයාලට නම් මතක තියාගන්න පුළුවන් වෙන ලේසි වෙන්න. හොඳේ. එතකොට සිලබස් එක ගත්තාම මේ ගුරුවත් පොත ගත්තාම ඊට වඩා වෙනස් විදිහට පාඩමේ නම නිපුණතාව කියලානේ අපි කියන්නේ. වෙනස් විදිහට සඳහන් කරලා තියෙන්නේ. නමුත් මේක ඔයාලට මතක තියාගන්න හරිම ලේසි. හරි. ඊළඟට බලමු පුතේ අපි මෙන්න මේ විදිහට ප්‍රශ්න පත්‍ර ව්‍යුහය කියලා මම ඔයාලට දීලා තියෙනවා. මෙන්න මේ ටික අපි ලියා ගන්න ඕනි අද. මේ ටික ලියලා කම්ප්ලීට් කරගමු. එතකොට අපිට ඊළඟ දවසේ ඉඳන් පන්තියේ ඉගැන්වීම් කටයුතු කරන්න පුළුවන්. හරිද? එතකොට පුතේ මෙතන ප්‍රශ්න පත්‍ර ව්‍යුහය කියලා තියෙනවා. පළවෙනි පත්‍රය මෙන්න මෙහෙමයි ළමයි. හරිද? දැන් මෙන්න මෙහෙම හිතන්නකෝ. පළවෙනි පත්‍රයට MCQ 50යි කියලා කියන්නේ පුතේ. දැන් සාමාන්‍යයෙන් පුතේ ඔයාලගේ පේපර් එකට ලකුණු හදනකොට ඔයාලා අහලා ඇති පළවෙනි පත්‍රයට 100යි දෙවෙනි පත්‍රයට 100යි ඔක්කොම ලකුණු 200යි පැට්‍රිකල් එකට 200යි ලකුණු 400යි 404න් බෙදලා තමයි 100 හැදෙන්නේ කියලා ඔයාලා අහලා ඇති. හරිද? නැත්නම් එහෙම කියලා ඇති. කරපු අක්කලා කියලා හරි කොහොම හරි දැනගෙන ඇති. එතකොට පුතේ උදාහරණයක් විදිහට ගත්තොත් ඔයාලා කියන්නේ මේකට ලකුණු 100ක් හම්බ වෙනවා
මෙන්න මේ ටිකට ලකුණු 100ක් හම්බෙනවා. මේ දෙකම ලකුණු 200යි. පැට්‍රිකල් එකට ලකුණු 200යි. ඔක්කොම ලකුණු 400යි. මේක හතරෙන් බෙදිලා ලකුණු 100 ඔයාලට හම්බ වෙනවා කියලා අදහසින් තමයි ඔයාලා ඉන්නේ. හරිද? එතකොට පුතේ ඇත්තම කිව්වොත් එහෙම දැන් මේක හතරෙන් බෙදනවනේ. අපි මෙන්න මේ හතරෙන් බෙදෙන ලකුණු ටික බලමු කොහොමද හැදෙන්නේ කියලා. දැන් උදාහරණයක් විතර ගත්තොත් එහෙම පුතේ මෙතන MCQ 50ක් තියෙනකොට අපිට එක MCQ එකට හම්බෙන්නේ පුතේ ලකුණු භාගයයි. හරිද? කීයද ලකුණු හම්බෙන්නේ? ලකුණු භාගයයි හම්බෙන්නේ. එක MCQ එකට ලකුණු භාගෙ ගානේ MCQ 50ක් හම්බ වෙනවා. ඔක්කොම ලකුණු පුතේ අපිට හම්බෙන්නේ එතකොට කීයක්ද? භාගෙ 50න් වැඩි කරපුවාම ලකුණු අපිට 25ක් හම්බ වෙනවා. හරිද? එතකොට මං කියවනේ මෙතන ප්‍රශ්න 8ක් තියෙනවා කියලා අපිට උත්තර ලියන්න. මේ ප්‍රශ්න 8න් පුතේ අපිට පළවෙනි ප්‍රශ්නේ මං කිව්වා ඔයාලට අනිවාර්යයෙන්ම ලියන්න ඕනි කියලා. හරිද? පළවෙනි ප්‍රශ්නේ අනිවාර්යයෙන්ම ලියන්න ඕනි කියලා කිව්වහම මෙතන පළවෙනි ප්‍රශ්නේ අපිට හම්බ වෙනවා පුතේ ලකුණු 5ක්. හරිද? මෙතන පළවෙනි ප්‍රශ්නේ තියෙනවා පුතේ පොඩි කෙටි ප්‍රශ්න. එකේ ඉඳන් 10 වෙනකම් ප්‍රශ්න 10ක් තියෙනවා. හරිද? කෙටි උත්තර ලියන්න තියෙනවා. දැන් උදාහරණයක් විතර ගත්තොත් එහෙම භෞතික ජීවන පරිසරයේ ප්‍රධාන කොටස් 3 මොනවාද? ඒ වගේ. ඊළඟට නිර්මාණකරණයේ මූලිකාංග දෙකක් නම් කරන්න. නේ? ඊළඟට ප්‍රධාන පෝෂක පදාර්ථ දෙකක් නම් කර උදාහරණ දක්වන්නගේ පොඩි කෙටි උත්තර ලියන්න ඕනේ ප්‍රශ්න වලට 10ක් හම්බෙනවා. මේ ප්‍රශ්න වල අනිවාර්යයෙන්ම පේපරේට ලියන්න ඕනේ. ඒතකොට පුතේ මේ එක ප්‍රශ්නයකට ලකුණු භාගෙ ගානේ අපිට ප්‍රශ්න 10ක් තියෙනවා. එතනින් හම්බ වෙනවා පුතේ අපිට ලකුණු කීයක්ද? 5ක් හම්බ වෙනවා. හරිද? ඊළඟට මම ඔයාලට කිව්වා පුතේ මෙතන 2 3 4 5 6 7 8 කියන ප්‍රශ්න 7න් ප්‍රශ්න 5කට උත්තර ලියන්න ඕනි කියලා. හරිද? මෙතනින් ප්‍රශ්න 5ක් ගත්තොත් අපි හිතමු දෙවෙනි ප්‍රශ්නේ ලියනවා, තුන්වෙනි ප්‍රශ්නේ ලියනවා. මෙහෙම ගමුකෝ. දෙවෙනි ප්‍රශ්නේ ලියනවා, තුන්වෙනි ප්‍රශ්නේ ලියනවා, හතරවෙනි ප්‍රශ්නේ ලියනවා, පස්වෙනි ප්‍රශ්නෙත් ලියනවා, හයවෙනි ප්‍රශ්නෙත් ලියනවා. හරි. එතකොට ඔක්කොම ප්‍රශ්න කීයද පුතේ? 5යිනේ. මේ එක ප්‍රශ්නයකට පුතේ ඔයාලට ලකුණු 4ක් හම්බ වෙනවා. හරිද? මේ එක ප්‍රශ්නයකට ඔයාලට ලකුණු 4ක් හම්බ වෙනවා. එතකොට 4 වරක් 5 කීයද? ලකුණු 20ක් හම්බ වෙනවා. තේරුණා නේද? ලකුණු 20ක් හම්බ වෙනවා. එතකොට පුතේ මේ ලකුණු ටික ඔක්කොම එකතු කරොත් එහෙම අපිට ලකුණු 50ක් ගන්න පුළුවන්. 20යි 5යි 25යි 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 ලකුණු 50යි. මෙන්න මේ විදිහට තමයි පුතේ ඔයාලා තියරි වලින් ලකුණු 50ක් ගන්න ඕනි. හරිද? හොඳට මතක තියාගන්න. ඇත්තම කිව්වොත් මෙන්න මේ ලකුණු ප්‍රමාණය තමයි ඔයාලට අර බෙදිලා කෙටිලා හතරෙන් බෙදිලා එනකොට හම්බ වෙන්නේ. හරිද? එතකොට නැත්නම් ළමයි සමහරක් ළමයි හිතේ තියාගෙන ඉන්න පුතේ මගේ MCQ 10ක් හරි MCQ එකට ලකුණු දෙක ගන්න ලකුණු 20යි. තව ප්‍රශ්න දෙකකට ලකුණු ලියාගත්තොත් තව ලකුණු 10ක් ගත්ත හැකි ලකුණු 30යි. පැට්‍රිකල් එකේ ලකුණු 30යි ලකුණු 60ක් ගත්තොත් මට මෙන්න මේ 100 එකක් තියෙනවා. හරිද? එහෙම කියලා හිතනවා සමහරක් ළමයි. එහෙම හිතන්න බෑ. MCQ 10ක් කරා කියලා කියන්නේ පුතේ ලකුණු කීයද හම්බෙන්නේ? MCQ 10ක් කරොත් ලකුණු හම්බෙන්නේ ලකුණු 5යි. හරිද? එතකොට අපි ඔය ගැන හොඳ අවබෝධයකින් ඉස්සරහට යන්න ඕනි. හරි. ඊළඟට පුතේ අපි බලමු අපේ පැට්‍රිකල් එක කොහොමද වෙන්නේ කියලා. හරිද? පැට්‍රිකල් එක කොහොමද වෙන්නේ කියලා බලමු. දැන් පේපර් එකට ඔයාලා ලකුණු හැදෙන විදිය දන්නවා. එතකොට පුතේ අපේ පැට්‍රිකල් එක ගත්තොත් එහෙම එක්සෑම් එකෙන් සාමාන්‍යයෙන් ඉස්සර නම් මම කියන්නේ මේ 2022 23 අවුරුදු වල වගේ ගත්තොත් එහෙම අපිට සාමාන්‍යයෙන් මාසෙක වගේ කාලයක් මාස එකමාරක වගේ කාලයක් තිබ්බා ළමයින්ට ලෑස්ති වෙන්න. හැබැයි නමුත් දැන් සති දෙකක වගේ කාලයක් තමයි ඔයාලට හම්බෙන්නේ පැට්‍රිකල් එකත් එක්ක ලෑස්ති වෙන්න. සමහරක් විට ඔයාලගේ අවුරුදු වල එක්සෑම් ලියනකොට පැට්‍රිකල් එක එක්සෑම් එකට කලින් තියෙන්නත් පුළුවන්. එතකොට බලමු අපි ඒක කොහොමද කරන්න කියලා. හරිද? පැට්‍රිකල් එක ගත්තොත් එහෙම පුතේ ප්‍රායෝගික පරීක්ෂණය මං කියවනේ පුතේ ආහාර හා පෝෂණය කියලා එක කොටසක් තියෙනවා. ස්ථානීය පරීක්ෂණය කියලා එක කොටසක් තියෙනවා. හරි. ආහාර හා පෝෂණය කියන කොටස ගමුකෝ. ආහාර හා පෝෂණය කියලා ගත්තහම පුතේ ඔයාලට මෙතනදී කෑම වර්ග දෙකක් හදන්න තියෙනවා. A කාණ්ඩය සහ අනිත් එක තමයි ළමයි B කාණ්ඩය. A කාණ්ඩය සහ B කාණ්ඩය කියලා කෑම වර්ග කාණ්ඩ දෙකකින් ඔයාලට කෑම වර්ග දෙකක් හදන්න තියෙනවා. හරිද? අපි සාමාන්‍යයෙන් කියනවා ප්‍රධාන ආහාර සහ පිරිවැරුම් ආහාර ඔයගේ විවිධ විදිහට හඳුන්වනවා. එතකොට A කාණ්ඩයේ තියෙන කෑම වර්ග වෙනම තියෙනවා. B කාණ්ඩයේ තියෙන කෑම වර්ග වෙනම තියෙනවා.
පෙට්‍රිකල් බුක් එකේ කෑම වර්ග 70ක් වගේ ප්‍රමාණයක් තියෙනවා. හැබැයි අපිට ඊට වඩා කෑම වර්ග හදන්න එනවා. සහ අනිත් එක තමයි ළමයි ඔයාලා මේ හදන හැම කෑම වර්ගයක්ම හදන්න ඕනි එක් පුද්ගලයෙකුට සරිලන ආකාරයට. එතකොට අපි ඒක එතනදී මෙන්න මේ පැට්‍රිකල් එක කරනකොට පුතේ ඔයාලට ලකුණු හම්බෙන්න විදි කිහිපයක් තියෙනවා. ආහාර තෝරා ගන්න, අමුද්‍රව්‍ය තෝරා ගැනීම, උපකරණ තෝරා ගැනීම, අපි ඊට පස්සේ ලෑස්තිලා පෙර සූදානම, ආහාර පිළිගැන්වීම, ස්ථානය යථාවත් කිරීම, ඔයගේ විවිධ කොටස් වලට ආහාරයේ රසය, පෙනුම, වයනය, ඒ වගේ දේවල් වලට වෙන වෙනම කාණ්ඩ කරලා තමයි ඔයාලට ලකුණු හම්බ වෙන්නේ මේ කෑම වර්ග දෙකටම. ඒතර කෑම වර්ග දෙකටම ගත්තොත් ළමයි ඔයාලට ලකුණු හම්බ වෙනවා ලකුණු 35ක්. මම මේ කියනර හතරෙන් බෙදලා එන ගාන පුතේ. පටලවා ගන්න එපා හොඳේ. මේ පැට්‍රිකල් දෙකටම ඔයාලට හම්බ වෙනවා ලකුණු 35ක්. ඔන්න ගන්න පුළුවන්. හරි. ඊළඟට ස්ථානීය පරීක්ෂණය. ස්ථානීය පරීක්ෂණය නැත්නම් අපි කියනවා ස්පොට් ටෙස්ට් එක කියලා. මේකෙදි පුතේ ඔයාලට හම්බ වෙනවා ප්‍රශ්න 15ක්. හරිද? කොච්චරක්ද හම්බෙන්නේ? ප්‍රශ්න 15ක් හම්බ වෙනවා. නැත්නම් ස්ථාන 15ක් කියලා හිතන්නකෝ. නැත්නම් මම ඔයාලට කියන්නකෝ ප්‍රශ්න 15ක් කියලා. පෙන්න ස්ථාන 15ක ප්‍රශ්න 15ක් තියෙනවා. දැන් උදාහරණයක් විදිහට ගත්තොත් එහෙම අපිට තියලා තියෙනවා ඔයාලගේ එක්සෑම් හෝල් එකට යනකොට අපි හිතමු ස්ථාන 15ක් ලකුණු කරලා තියෙනවා 1 2 3 කියලා එකේ ඉඳන් 15ට වෙනකම්. හරිද? එතකොට පුතේ එතනදී ඔයාලට ස්ථානයක් තෝරගන්න ඔයාලට කැමති ස්ථානයට යන්න බෑ. හරිද? ඒතර ඔයාලට දෙනවා පොඩි බෝල් එකක එකේ ඉඳන් 15ට අංක දාපු ළමයි 15 දෙනයි හෝල් එක ඇතුළට ගන්නේ. එකේ ඉඳන් 15 වෙනකම් අංක දාපු සමහරක් ස්ථාන වල පුතේ එකේ ඉඳන් 16 වෙනකම් ස්ථාන ලකුණු කරලා තියෙනවා. ඒක මම හේතුව ඇයිද කියලා කියන්නම් පස්සේ. එකේ ඉඳන් 15 වෙනකම් ස්ථාන ලකුණු කරලා බෝල් එක අංක ලියලා දාලා තිනවා. ඔයාලට තියෙන්නේ එක අංකයක් ගන්න මොකක් හරි අහඹු විදිහට. හරිද? එතකොට ඔයාලට හම්බෙන අංකය මත ඔයාලා යන්න ඕනි ස්ථානය තීරණය වෙනවා. දැන් ඔයාලට හම්බුණා කියලා හිතන්නකෝ පුතේ 6 වෙනි ස්ථානය කියලා ලියලා තියෙන තුණ්ඩුව හම්බුණා කියලා හිතන්නකෝ. ඒතර ඔයාලට පොඩි පේපරයක් දෙනවා. එකේ ඉඳන් අංක දාලා එක ස්ථානය, දෙක ස්ථානය, තුන ස්ථානය කියලා අංක දාලා ප්‍රශ්නයක් අහලා තියෙනවා. හිස්තනක් තියෙනවා උත්තරේ ලියන්න. හරිද? එතකොට ඔයාලට දැන් හම්බුනේ කීවෙනි ස්ථානයේද? අපි හිතමු 6 වෙනි ස්ථානය හම්බුණා කියලා. ඔයාලට යන්න තියෙන්නේ පුතේ ඔයා යන්න ඕනි පේපර් එක අරගෙන 6 වෙනි ස්ථානයේ ගාවට. හරිද? ඔයාලට එක ප්‍රශ්නයකට විනාඩි 2ක් හම්බ වෙනවා පුතේ මේකෙදි. එක ප්‍රශ්නයකට විනාඩි 2 ගානේ පැය භාගයක පොඩි පේපරයක් තියෙන්නේ. හරිද? එතකොට දැන් ඔයාලට හම්බෙච්ච අංකය අරගෙන එන්න එතට ගියා. හරිද? එතට ගියාට පස්සේ ඔයාලා ලියන්න ගන්න පළවෙනි ප්‍රශ්නේ ඉඳන්ද උත්තරේ? නෑ. ඔයාලට හම්බෙලා තියෙන කීවෙනි ස්ථානයේද? 6 වෙනි ස්ථානය කියලා හිතන්නකෝ. 6 වෙනි ප්‍රශ්නේ තමයි මුලින්ම ඔයාලා උත්තර ලියන්න ගන්න ඕනි. එතකොට ඔන්න දීලා තියෙනවා පේපරේ 6 වෙනි ස්ථානය කියලා දීලා තියෙනවා. එතනදී ඔයාලට දීලා තියෙනවා ප්‍රශ්නයක්. මෙහෙම හිතන්න මම මේ උදාහරණයක් කියන්නේ. මෙහෙම හිතන්න ඔයාලට දීලා තියෙනවා 6 වෙනි ස්ථානය කියන ඩෙස් එක උඩ ජෑම් බෝතලයක් තියලා තියෙනවා. හිස් ජෑම් බෝතලයක් දීලා තියෙනවා. හරිද? එතකොට ඔයාලගේ පේපරේ ප්‍රශ්නේ අහලා තියෙනවා නිදර්ශකයේ දැක්වෙන ඇසුරුම. ඔන්න දැන් ජෑම් බෝතලයක් කියලා කියන ළමයි වීදුරු ඇසුරුමක්නේ. හරිද? ඔන්න ප්‍රශ්න දීලා තියෙනවා නිදර්ශකයේ දැක්වෙන ඇසුරුම භාවිතයේ වාසි අවාසි දෙකක් නම් කරන්න කියලා ඔන්න දීලා තියෙනවා. ඒතකොට ඔයාලා පුතේ අපි කතා කරන ඇසුරුම් වර්ග ගැන ආහාර පරිරක්ෂණය කියන කොටස යටතේ එතකොට වීදුරු බෝතලයකින් අපිට ලැබෙන වීදුරු බෝතලයක ආහාර පැක් කරපුවාම නැත්නම් ගබඩා කරපුවාම අපිට ලැබෙන වාසි මොනවද අවාසි මොනවද කියලා ඔයාලා අර ප්‍රශ්නේ උත්තරේ ලියන්න ඕන තැනින් ලියන්න ඕනි. හරිද? එතකොට ඔයාලට ඔය කාලෙට ඔය මේවා ටික කරන්න ඔයාලට විනාඩි 2ක් හම්බ වෙනවා. එතකොට බෙල් එක ගහපු ගමන් ඔයාලා යන්න ඕනි ඊළඟ ස්ථානෙට. ඊළඟ ස්ථානය කියලා කියන්නේ පුතේ ඔයා 6 හිටියනම් 7 වෙනි ස්ථානෙට තමයි යන්න ඕනි. එතනත් අර වගේම නිදර්ශකයක් තියලා තියෙනවා. අදාළ ප්‍රශ්නේ පේපර් එකේ තියෙනවා. එන්න ඒකටත් උත්තර ලියවුවා. ඊට පස්සේ විනාඩි 2යි ඊළඟ ස්ථානෙට ගියා. ඔය විදිහට පුතේ 6 7 8 9 10 11 12 13 14 15 ඔන්න 15 වෙනි ස්ථානයට ගියා. හරි එතනින් ඉවරද පේපරේ ලියලා? නෑ. ඔයාගේ ප්‍රශ්න 5ක් හිස් තියෙනවා මුලින්. නේද? ඔයා 6 වෙනි ප්‍රශ්න දැන් ලියන්න ගත්තේ. එහෙනම් 15 ඉවරුනාට පස්සේ යන්නේ කීයක තැනටද? 1 කියන තැනට යන නිකන් ඔරලෝසුවේ කට්ටක් කරකිනවා වගේ වටේට ගිහිලා ප්‍රශ්න 15 කම්ප්ලීට් කරගන්න තියෙන්නේ අපිට. 15ට ගියා 15 වල ඉවර කරා 2 3 4 5 ඔන්න එන්නේ ස්ථානෙට එනකොට ඔයාගේ සම්පූර්ණ පේපරේ තියෙන ප්‍රශ්න 15ටම උත්තර ලියවිලා ඉවරයි පුතේ. එතකොට මෙන්න මේ විදිහට ඔයාලට ප්‍රශ්න 15ක් හම්බ වෙනවා. මේ ප්‍රශ්න 15ට පුතේ ඔයාලට එක ප්‍රශ්නයකට එක ලකුණ ගානේ ලකුණු 15ක් හම්බ වෙනවා. හරිද? එක ප්‍රශ්නයකට එක ලකුණ ගානේ ලකුණු 15ක් හම්බ වෙනවා. එතකොට ලකුණු 35යි 15යි කීයද? ලකුණු
50ක් මෙතනදි හම්බ වෙනවා. හරි. දැන් ඔන්න ප්‍රැක්ටිකල් එකෙන් ලකුණු 50ක් ගත්තා. අපි කලින් කතා කරපු පේපර් එකෙන් පළවෙනි එකෙන් සහ දෙවෙනි එකෙන් අපි ලකුණු කීයක් ගන්නවද? 50ක් එකතු කරගන්නවා. ඔන්න ඔයාලට පුතේ සම්පූර්ණ ලකුණු කීයක් ගන්න පුළුවන්ද? ලකුණු 100ක් ගන්න පුළුවන්. හරි. මහන්සි වුණොත් ළමයි ලකුණු ඔක්කොම ටික උනත් ගන්න පුළුවන්. හරිද? හරි ලේසි. ඒ කියන්නේ ළමයි මෙහෙමයි. ලේසි කියලා කියන්නේ එක හේතුවක් තමයි ප්‍රැක්ටිකල් එකෙන් අපිට ලකුණු 50ක් තියෙනවා කියලා ඔයාලා දන්නවනේ. ඔයාලා හිතන්න ඔයාලා එක්සෑම් එක ලියන දවස ඔයාලා කොච්චර හොඳට පාඩම් කරලා ගියත් සමහරක් අවස්ථාවලදී එක්සෑම් එක ලියනකොට ඔයාලගේ මූඩ් එක අවුල්ලා තිබ්බොත් එහෙම ඔයාලට හරියට ලියා ගන්න බැරි වෙනවා. නිකම්මට හරි හිතුනොත් එහෙම නිකන් ලියා ගන්න බැරි වුණා මට මේක හරියට කරගත්තේ නැහැ කියලා ඔයාලට පොඩි chance එකක් තියෙනවා මොකෙන්ද? ප්‍රැක්ටිකල් එකෙන් ලකුණු 50ක් ගන්න. හරිද? නැත්නම් ඔයාලා පේපර් එක හොඳට ලියලා සුපිරියට ලියලා ඉවර වෙලා ප්‍රැක්ටිකල් එකත් සුපිරියට කරගත්තොත් ඒකක් ගන්න පුළුවන් ඉසෙට්කෝ එක වැඩිම විෂයක් තමයි හෝම් ඉකොනොමික් සයන්ස් කියලා කියන්නේ පොතේ. ඒ නිසා බය නැතුව ඔයාලට කරන්න පුළුවන්. සහ අපේ ක්ලාස් එක ගත්තොත් එහෙම අපි ඔය ටික ලියාගෙන ඉමු මේකේ හොඳේ. ලියාගෙන ඉවරලා ඊටු ටික කතා කරමුනේ. හරි. දැන් ක්ලාස් එකට ජොයින් වෙලා ඉන්න ළමයිට පුතේ මෙන්න මේ ටියුට් එක සහ 20 මං හිතන විදිහට 28 දරුවන්ට මෙන්න මේ ටියුට් දෙක ඇවිල්ලා තියෙනවා. මෙන්න මේ ටියුට් දෙක ඇවිල්ලා තිනවා 28 දරුවන්ට 27 දරුවන්ට 12 වසරේ පළවෙනි පාඩම සහ දෙවෙනි පාඩමත් එක්ක තව ගොඩාක් ටියුට්ස් ඇවිල්ලා ඇති. මම ඒ ටික වෙනම පැහැදිලි කරන්නම්. හරි. එහෙනම් අපි මෙන්න මේක චුට්ටක් ලියාගමුද? ලියන්න ගෘහ ආර්ථික විද්‍යාව අපේ සබ්ජෙක්ට් එකේ කෝඩ් එක මොකද්ද? 28. හරිද? ප්‍රශ්න පත්‍ර ව්‍යුහය කියලා ලියන්න පුතේ. ප්‍රශ්න පත්‍ර ව්‍යුහය ප්‍රශ්න පත්‍ර ව්‍යුහය මෙන්න මේ විදිහට තියෙන්නේ හොඳේ. ප්‍රශ්න පත්‍ර ව්‍යුහය එක පත්‍රය කියලා ලිව්වා එක පත්‍රය. හරි. පුතේ මම ඔයාලට මේ තියෙන කරුණු දෙන්නේ 2025 A level විභාගයේ ඔයාලට ප්‍රශ්න හැදිච්ච විදිහත් එක්ක. හරිද? දැන් අපේ අලුත් අනිත් එක මේක. අපේ සිලබස් එක අලුත් උනේ 2017 අවුරුද්දේ. හරිද? 2017 අවුරුද්දේ සිලබස් එක අලුතෙන් හැදුවට ඉස්සෙල්ලම A level paper එකක් ආවේ 2019 අවුරුද්දේ. ඒකට හොඳට මතක තියාගන්න ළමයි. දැන් 27 ළමයි. එහෙම දැන් පාස් පේපර්ස් කරන්න පටන් ගන්නවනේ. 2016 2017 2018 ඊළඟට 2013 පාස් පේපර්ස් ඉඳන් කරගෙන එනවා. වැඩක් නැහැ. හේතුව 2019 ඉඳන් තමයි අලුතෙන් අපේ සිලබස් එකට දාලා පාස් පේපර්ස් තියෙන්නේ. 2019 20 21 22 23 24 25 සහ දැන් මේ ඉස්සරහට එනවා 26 අවුරුද්දේ පාස් පේපර්ස් ටික. ඒතර ඒ ටික කරපුවාම ඔයාලට ඇති සහ ඊට පස්සේ මොඩල් පේපර්ස්, ප්‍රොවින්ෂියල් පේපර්ස් කරපුවාම සහ ටර්ම් ටෙස්ට් ඔය වගේ පේපර්ස් ටික කරනකොට ඔයාලට හොඳ දැනුමක් ගන්න පුළුවන්. අනිත් එක තමයි පුතේ මේ 2019 20 21 22 වගේ අවුරුදු වල එක ස්ට්‍රක්චර් එකකට තමයි පේපර් එක හැදුනේ. කියන්නේ අහන පාඩම් වල ප්‍රශ්න හැදෙන විදිහ එකක්. ඊළඟට පේපර් එකේ ස්ට්‍රක්චර් එක පොඩ්ඩක් එක සමානයි. ඒ විදිහට තමයි ගියේ. ඊළඟට 2023 24 සහ 25 අවුරුදු තුනේ පොඩ්ඩක් වෙනස් වුණා හැදෙන විදිහ. මම අර කිව්ව ව්‍යවසායකත්වයේ පාඩමෙන් එහෙම දැන් ඉස්සර ළමයි 2022 අවුරුදු වල එහෙම ව්‍යවසායකත්වයේ පාඩම ආහාර පරිරක්ෂණයත් එක්ක දෙක එකට එකතු කරලා සම්පූර්ණ ප්‍රශ්නයක් අහලා තිබ්බා. හරිද? එතකොට දැන් 2023 24 25 අවුරුදු වල ව්‍යවසායකත්වයෙන් අහන ලොකු ප්‍රශ්න අයින් කරලා මොකද කරලා දෙන්නේ? MCQ දෙකක් දාලා තියෙනවා. ඒ වගේ පොඩි පොඩි වෙනස්කම් වුණා. ඒ නිසා ඔයාලා 23 24 25 මම මේ ඔයාලට විස්තර ටික දෙන්නේ 2025 අවුරුද්දේ ඔයාලගේ A level exam එකට ආපු ප්‍රශ්න පත්‍ර ව්‍යුහය. හරිද? ඒක හොඳට මතක තියාගන්න ඕනේ. හොඳේ? පළවෙනි පත්‍රය ඒ යටතේ ලියන්න පුතේ. පළවෙනි පත්‍රය යටතේ ලියන්න. බහුවර්ණ ප්‍රශ්න 50කින් සමන්විත වන අතර බහුවර්ණ ප්‍රශ්න 50කින් සමන්විත වන අතර පැය දෙකක කාලයක් හිමි වේ.
පැය දෙකක කාලයක් හිමි වේ. පැය දෙකක කාලයක් හිමි වේ. හරි. ඊළඟට පුතේ මම ඔයාලට දෙන්නම් ප්‍රශ්න ටික හැදෙන විදිහ. දැන් ඔයාලා ලියා ගන්න ඕනි පල්ලට දැන් අපි ඔය කරුණක් ලිව්වා. ඒ ලියලා ඊට පස්සේ පහලින් ලියන්න පුතේ. මම මේ කියන විදිහට ලියාගෙන යන්න. හොඳේ? 1 4 MCQ කියලා ලියලා මෙන්න මෙහෙම ඊතලයක් ගහලා ඉස්සරහින් ලියා ගන්න. මම පාඩමේ නම කෙටියෙන් කියන්නම්. හොඳේ ඔයාලට දැන් අලුත් ළමයි ඒ කියන්නේ 28 අපේ දරුවන්ට පාඩම් වල නම් හුරු නැති වුණාට ඔක පුතේ ඔයාලා පාඩම් ඉස්සරහට කරගෙන යනකොට මේ පාඩම තමයි මේ කියන්නේ කියන එක ඔයාලට හුරු වෙනවා. හොඳේ. දිගෝ නමක් අර වාසගමත් එක්ක එහෙම තියෙන නමක් වගේ දුන්නාම ලියන්න අමාරු වෙන නිසා මම පාඩමේ නම කෙටියෙන් දෙන්නම්. 1-4 MCQ ලියන්න ඉස්සරහින් ප්‍රශස්ත ජීවන පරිසරය. ප්‍රශස්ත ජීවන පරිසරය. හරි. ඊළඟට 5-22 MCQ. 5-22 MCQ. ආහාර හා පෝෂණය. ආහාර හා පෝෂණය. සමාවක් ලියන්න පුතේ. ආහාර පරිරක්ෂණය. ආහාර පරිරක්ෂණය. හරි. එතකොට පුතේ 2 3 4 5 12 වසරේ පාඩම් වලින් සහ 13 දෙවනි පාඩමෙන් තමයි මෙන්න මේ කියන ප්‍රශ්න ටික හැදෙන්නේ. හරි. ඊළඟට 23 31 23 31 23 හොඳේ 23 31 රෙදිපිලි තාක්ෂණය. රෙදිපිලි තාක්ෂණය. රෙදිපිලි තාක්ෂණය කිව්වහම පුතේ අපිට පාඩම් දෙකක් තියෙනවා රෙදිපිලි ගැන කතා කරන්න. 12 වසරේ 6 වෙනි පාඩම සහ 12 වසරේ 7 වෙනි පාඩම. හරිද? ඊළඟට 32 33 33 අන්තර්පුද්ගල සම්බන්ධතා. අපි කෙටියෙන් කිව්වොත් ළමයි sannivedanaya කියලා කියනවා පාඩම 13 වසරේ පළවෙනි පාඩමෙන් තමයි 32 33 ප්‍රශ්න හැදෙන්නේ. කියන්නේ 32 සහ 33 කියන MCQ දෙක හැදිලා තියෙන්නේ. ඊළඟට 34 36 ලියුවනේ 23 31 ලියුවා 32 33 ලියුවා ඊළඟට 34 36 34 36 විවේක කාලය සමාවක් සංචරණය දෙකම එක පාඩමේ තියෙන්නේ විවේක කාලය ගැන කතා කරනවා අපි විවේක කාලයේදී කරන ක්‍රියාකාරකමක් විදිහට අපි සංචරණය කරනවා. ඒතකොට සංචරණය ගැන පුතේ සංචාරක කර්මාන්තය ගැන අපි වෙනම මේ පාඩමේදී කතා කරනවා. හරි. එතකොට විවේක කාලය සංචරණය. හරි. ඊළඟට පුතේ 37 40 37 40 ලියන්න ගෘහයට සැපයන සේවාවන් කළමනාකරණය. ගෘහයට සැපයන සේවාවන් කළමනාකරණය. හරි. පුතේ මෙතනදී අපි මේ පාඩමේදී ප්‍රධාන වශයෙන් කතා කරන්නේ අපේ නිවසට කියන්නේ දැන් ඔයාලා දන්නවනේ ගෙදර. ගෙදරට සැපෙන සේවාවන් විශේෂ ප්‍රධානම
සේවාව අපි ජලය ගැන කතා කරනවා සහ ඊළඟට විදුලිය ගැන කතා කරනවා. ওই දෙක. ඒතර ජල නල පද්ධතියක් කොහොමද නිවසකට එන්නේ? අපිට ඒකෙන් මොන වගේ ජලය ආරක්ෂා කරගන්නේ කොහොමද? වැසි ජලය සංරක්ෂණය කරන්නේ කොහොමද? වතුර ගැන කතා කරනවා. ඊළඟට වතුර බිල හදාගන්නේ කොහොමද කියන එක ගැන කතා කරනවා. සහ ඊළඟට පුතේ විදුලිය. අපි සේවා රැහැනේ ඉඳන් නිවසට කොහොමද විදුලිය එන්නේ? ඒතකොට විදුලිය කොහොමද අපි නිවස තුල බෙදා හරින්නේ? ඊළඟට විදුලියෙන් වෙන්න පුළුවන් අනතුරු මොනවද? අපි විදුලිය කොහොමද පරිස්සමෙන් පාවිච්චි කරන්නේ? ওই දේවල් ගැන සහ විදුලි බිල ගණනය කරනවා මෙන්න මේ MCQ වෙන පාඩමේ. හරි. කීයද? 37 40 ගෘහයට සැපේන සේවාවන්. හරි. ඊළඟට පුතේ 41 44. ඔයාලට බෝඩ් එක පේනවනේ? 41 44. 41 44. ඉස්සරහට යන්න පුතේ. සම්පත් ප්‍රශස්ත ලෙස පරිභෝජනය. සම්පත් ප්‍රශස්ත ලෙස පරිභෝජනය. කමාවක්. පරිසර හිතකාමී ක්‍රියාකාරකම්. පරිසර හිතකාමී ක්‍රියාකාරකම්. පුතේ මෙතනදී කතා කරන්නේ පරිසරයට පුළුවන් තරම් හානිකර දේවල් අඩු කරගන්නේ කොහොමද? අපි කතා කරනවා මෙතනදී හරිත පාරිභෝගිකයෙක් ගැන කතා කරනවා, ආහාර පාසලකුණු සංකල්පය ගැන කතා කරනවා, කසල ප්‍රතිචක්‍රීකරණය ගැන කතා කරනවා. ඔය වගේ පරිසරය පිළිබඳව තමයි අපි මෙතනදී සැලකිලිමත් වෙන්නේ අපේ අවශ්‍යතා ඉටු කරගන්නකොට. හරි. ඒක සම්පත් ප්‍රශස්ත ලෙස පරිභෝජනය. ඊළඟට පුතේ 45 48. 45 48. 45 48. යෞන් විය. යෞන් විය. හරි. යෞන් විය කියලා කිව්වහම පුතේ අපිට තියෙනවා පාඩමේ ටිකක් දිග පාඩමක්. දිගනේ ටිකක් ලොකු පාඩමක්. යෞන් විය කියන්නේ ඔයාලගේ වයසේ ඉන්න කට්ටියගේ කායික වර්ධනය කොහොමද වෙන්නේ? මානසික වර්ධනය කොහොමද වෙන්නේ? එතකොට පෞරුෂ සංවර්ධනය කොහොමද වෙන්නේ? ඒ දේවල් වල ගැටලු ඇති වෙන්න පුළුවන් අවස්ථා මොනවද? අපි ඒ ගැටලු වලට පිළියම් යොදාගන්නේ කොහොමද? කෙනෙක් ගැන තමයි කියන්නේ ඔයාලට ඉස්සරහට එන වෘත්තීය ගැටලු ගැන කතා කරනවා අපි. ඊළඟට කායිකව ඇති වෙන්න පුළුවන් ගැටලු සහගත තත්ත්වයන්, මානසික තත්ත්ව එහාට මෙහාට වෙන්න පුළුවන්. කියන්නේ මානසික තත්ත්ව ගැන කතා කරනවා, පෞරුෂ සංවර්ධනය ගැන කතා කරනවා, පෞරුෂ සංවර්ධනය ඇති වෙන්න බලපාන සාධක ගැන කතා කරනවා. ওই දේවල්. කියන්නේ සම්පූර්ණයෙන් නව යෞන් විය ගැන මෙතනදී අපි කතා කරනවා මේ පාඩමේ. හරිද? 13 7 වෙනි පාඩම. ඊළඟට පුතේ 49 50. 13 7 නෙවෙයි 13 6. හරිද? ඊළඟට 49 50. MCQ දෙකක් වෙනවා මම ඔයාලට කිව්ව කලිනුත් මොකද්ද? ව්‍යවසායකත්වය. ව්‍යවසායකත්වය. ව්‍යවසායකත්වය පාඩම. හරි. ඔය විදිහට තමයි පුතේ එතකොට MCQ ටික හැදෙන්නේ. දැන් ළමයි ඔයාලා මේ ටික සිලබස් එකත් අරගෙන බැලුවොත් එහෙම අතාරින්න පාඩමක් නැහැ. MCQ හැම පාඩමින්ම එනවා. හරිද? දැන් මේ දවස්වල 26 ළමයිට තියෙන ප්‍රශ්නයන්නේ මේ මැඩම් මේ පාඩම අතෑරියොත් අවුලක් වෙයිද? අවුලක් වෙනවා. ඇයි? MCQ ටික කරගන්න බෑ. හරිද? ඒ නිසා අපිට අතාරින්න පුළුවන් පාඩම් නෑ. ඔක්කොම පාඩම් කරගන්න ඕනේ. ඔයාලට අර රචනා ප්‍රශ්න වලට සූදානම් වෙනකොට යම් පාඩම් අතෑරලා සූදානම් වෙන්න පුළුවන්කම තියෙනවා. හරිද? ඊළඟට අපි යම් පොතේ දෙවනි පත්‍රය කියන කොටසට දැන් මම මේක මකනවා. මෙතන ඔයාලා ලියන්න දෙක පත්‍රය. හරි. මේ යටතේ අපි ලියනවා මොකක් කියලාද? දෙක පත්‍රය. ලස්සනට ලියා ගන්න. මම මේක ඇතර ලිව්වට ඔයාලා ලස්සනට ලියාගෙන ටියුට් එකේ නම් ලියන්න දෙයක්වත් නැහැ. ඔයාලට print කරලාම දීලා තියෙනවා. හරි. දෙක පත්‍රය යටතේ ලියන්න පුතේ. අපි පොඩි විස්තරයක් ලියාගමු එතනින්. හරි. ඒ යටතේ ලියන්න පුතේ දෙක පත්‍රය කියලා ලියලා ඒ යටතේ ලියන්න කාලය පැය 3කි. කාලය පැය 3කි.
ඒකටම ලියන්න පුතේ මෙම ප්‍රශ්න පත්‍රය ප්‍රශ්න 8කින් සමන්විත වේ. ප්‍රශ්න 8කින් සමන්විත වේ. ප්‍රශ්න 8කින් සමන්විත වේ. පළමු ප්‍රශ්නය අනිවාර්යයි. ඒකම ලියන්න. පළමු ප්‍රශ්නය අනිවාර්යයි. පළමු ප්‍රශ්නය ඇතුළුව ප්‍රශ්න 6කට පිළිතුරු ලිවිය යුතුය. පළමු ප්‍රශ්නය ඇතුළුව ප්‍රශ්න 6කට පිළිතුරු ලිවිය යුතුය. එතකොට එක ප්‍රශ්නෙත් එක්ක ඔක්කොම ප්‍රශ්න කීයක්ද? 6ක්. නැත්නම් ලියන්න පුළුවන් පළවෙනි ප්‍රශ්නය සමග තවත් ප්‍රශ්න 5කට කියලා ලියන්න පුළුවන්. ඒතර ඔක්කොම ප්‍රශ්න 6යි. එහෙම ලියන්න පුළුවන්. හොඳයි. ඊළඟට ලියන්න පුතේ දැන් අර වගේම තමයි අපිට පළවෙනි ප්‍රශ්නය හැදෙන්නේ කොහොමද? දෙවෙනි ප්‍රශ්නය හැදෙන්නේ කොහොමද? එක ප්‍රශ්නය හැදෙන්නේ කොහොමද? එක ප්‍රශ්නයේ යටතේ තියෙනවා පුතේ MC පොඩි කෙටි ප්‍රශ්න මම ඔයාලට කිව්වනේ රෝම ඉලක්කම් 1 ඉඳන් 10 වෙනකන් තියෙනවා කියලා. මේ රෝම ඉලක්කම් 1 ඉඳන් 10 වෙනකන් හැදෙන විදිහකුත් තියෙනවා. හරිද? පළවෙනි ප්‍රශ්නය හැදෙන්නේ මේ පාඩමෙන්, මේකේ දෙවෙනි ප්‍රශ්නය හැදෙන්නේ මේ පාඩමෙන්, තුන්වෙනි ප්‍රශ්නය හැදෙන්නේ මේ පාඩමෙන් කියලා ප්‍රශ්න 10ට එනකම් අපිට පාඩම් ගන්න පුළුවන්. ඔයාලට ඒක බලන්න පුළුවන් ළමයි සාමාන්‍ය 2023 24 25 පාස් පේපර්ස් ටික එක දිගට තියලා බලපුවාම පාඩම් ටික අපිට මේව කරගන්න පුළුවන්. මම මෙතනදී ඒක දෙන්නේ නැහැ. ඒ මොකද හේතුව මේක සම්පූර්ණයෙන් ඔයාලා එහෙම දුන්නොත් ඕනේ නැහනේ. හැම පාඩමකටම ලෑස්ති වෙන්න බෑ. හරිද? මේක පළවෙනි ප්‍රශ්නය පොඩි ප්‍රශ්න 10ක් තියෙනවා. ඒක හැදෙන්නේ සම්පූර්ණ නිපුණතා අපි කියනවා නිපුණතා කියලා පාඩම් වලට. නිපුණතා කිහිපයක එකතුවක් තමයි මේ හැදෙන්නේ. දෙවෙනි ප්‍රශ්නය, තුන ප්‍රශ්නය, හතර ප්‍රශ්නය මෙන්න මේ විදිහට පල්ලෙට ලියාගෙන යන්න පුතේ. මම කියන්නම් එක එක ප්‍රශ්න හැදෙන්නේ මොන පාඩම් වලින්ද කියලා. හරිද? එක ප්‍රශ්නය ලියන්න යටතේ ඉරක් ගහලා ඉස්සරහින් ලියන්න. කොටස් 10කින් යුතු අතර කොටස් 10කින් යුතු අතර අනිවාර්ය ප්‍රශ්නයකි. කොටස් 10කින් යුතු අතර අනිවාර්ය ප්‍රශ්නයකි. අපි ගොඩාක් වෙලාව ගන්න තුපුතේ ඉක්මනට ලියාගෙන යන්න හොඳේ. දෙවෙනි ප්‍රශ්නය ලියන්න. දෙවෙනි ප්‍රශ්නේ කියන්නේ දෙවෙනි ප්‍රශ්නේ හැදෙන්නේ මොකෙන්ද කියලා. ප්‍රශස්ත ජීවන පරිසරය. පුතේ මේක පාඩම් දෙකකින් හැදෙනවා දෙවෙනි ප්‍රශ්නේ. පළවෙනි එක කියන්නේ ලියන්න ඉස්සරහින් ප්‍රශස්ත ජීවන පරිසරය. සමාවක් ගෘහීය සේවාවන්. ගෘහයට සැපයන සේවාවන්, ගෘහීය සේවාවන්. හරි. ඔය පාඩම් දෙකෙන් තමයි පුතේ පළවෙනි ප්‍රශ්නේ දෙවෙනි ප්‍රශ්නේ හැදෙන්නේ. තුන්වෙනි ප්‍රශ්නේ හැදෙන විදිහ ලියන්න. තුන්වෙනි ප්‍රශ්නය ආහාර හා පෝෂණය කමාවක් දාන්න. ආහාර හා පෝෂණය ආහාර හා පෝෂණය යාර පුතේ ඔය යටතේ ගත්තොත් අපිට කියන්න පුළුවන් බොජුන්පත් එහෙමත් එන්නේ ඔය ප්‍රශ්නේ යටතේ ඔයාලා නිකන් බොජුන්පතක් එහෙම අනිවාර්යෙන් අපිට ලියන්න එනවා. කමාවක් දාලා ලියා ගන්න බොජුන්පත් කියලා. බොජුන්පත් නිකන් වරහණක් ඇතුලේ වගේ දාගන්න බොජුන්පත්. ආහාර හා පෝෂණය කිව්වහම 2 3 4 පාඩම් ටික කොහොමද දාලායි. ඒතර මේකේ අනිවාර්යෙන් බොජුන්පතක් එහෙම එනවා. හරි. ඊළඟට හතරවෙනි ප්‍රශ්නේ ආහාර පරිරක්ෂණය. ආහාර පරිරක්ෂණය. හතරවෙනි ප්‍රශ්නේ පුතේ ආහාර පරිරක්ෂණය. පස්වෙනි ප්‍රශ්නේ රෙදිපිලි තාක්ෂණය හා ඇඟලුම් කර්මාන්තය.
පස්වෙනි ප්‍රශ්නේ රෙදිපිලි කර්මාන්තය හා රෙදිපිලි තාක්ෂණය හා ඇඟලුම් කර්මාන්තය. රෙදිපිලි තාක්ෂණය හා ඇඟලුම් කර්මාන්තය. හරි. ඊළඟට පුතේ 6 වෙනි ප්‍රශ්නේ 6 වෙනි ප්‍රශ්නේ සම්පත් පරිභෝජනය සංචරණය නැත්නම් විවේක කාලය. සංචරණය කියලා ලියා ගන්නකො සම්පත් පරිභෝජනය සංචරණය. මම හරිම කෙටියෙන් දෙන්නේ පුතේ. හොඳේ. එතකොට සම්පත් පරිභෝජනය කියලා කිව්වහම ඔය යටතේ තියෙනවා පුතේ අපිට කතා කරන්න පරිසර හිතකාමී මේ හිතකාමී පරිසර රටාවන් ගොඩනංවන ගැන. ඒතර මම ඒක ලියන්න දුන්නේ නැහැ. ඔයාලට දුන්නේ ලියන්න සම්පත් පරිභෝජනය කියලා විතරයි. ඔයාලට ඔය ගැන අදහස එනවා ඉස්සරහට පාඩම් ටික කරගෙනකොට සම්පත් පරිභෝජනය කියන්නේ මෙන්න මේ පාඩම කියන එක. සම්පත් පරිභෝජනය ඊළඟට පුතේ ඊළඟ පාඩම තමයි සංචරණය. සම්පත් පරිභෝජනයේ කමාවක් සංචරණය. සංචරණය කියලා ගත්තාම පුතේ විවේක කාලය මම ඉස්සෙල්ලා කිව්වේ විවේක කාලය සංචරණය ඔය කොටස් ටික. ඊළඟට 7 වෙනි ප්‍රශ්නේ යෝන් විය. යෝන් විය. යෝන් විය. සම්පූර්ණ ප්‍රශ්නයක් එනවා යෝන් වියෙන්. ඔයාලා ගැන කතා කරන්න තියෙන ඔයාලගේ කායික වෙනස් වීම මොනවද මානසිකව ඇතිවන වෙනස් වීම මානසික කැළඹීම් තත්ත්ව මොනවද පෞරුෂ සංවර්ධනය කරගන්නේ කොහොමද ඔයාලා අභියෝග වලට මුහුණ දෙන්නේ කොහොමද ඔය දේවල් ගැන තමයි පාඩමෙන් කතා කරන්න තියෙන්නේ 7 වෙනි ප්‍රශ්නය නව යෝන් විය 8 වෙනි ප්‍රශ්න ලියන්න පුතේ මාතෘකා 4ක් පිළිබඳ කෙටි සටහන් මාතෘකා 4ක් පිළිබඳ කෙටි සටහන්. ඒ කියන්නේ පුතේ ඔයාලට මාතෘකා 5ක් දෙනවා එක්සෑම් එකට. ඔයාලට එකක් අතෑරලා 4ක් ලියන්න පුළුවන්. හරිද? මාතෘකා 5ක් ඔයාලට හම්බ වෙනවා. කියන්නේ විස්තර කරන්න කෙටි සටහන් ලියන්න කියලා මාතෘකා 5ක් දෙනවා. ඔයාලට 4ක් එකකින් ලියන්න ඕනේ. මාතෘකා 4ක් පිළිබඳ කෙටි සටහන්. හරි. ඔය විදිහට තමයි පුතේ පේපර් එක හැදෙන්නේ. හරි. ඊළඟට ප්‍රායෝගික පරීක්ෂණය කියලා ලියන්න මෙන්න මේ විදිහට. ඒක ලියන්න A කියලා කියන්නේ අනිත් එක ළමයි. දැන් ඔය ඇඩ්මිෂන් එකේ ප්‍රැක්ටිකල් ඇඩ්මිෂන් එකේනකොට තමයි ළමයින්ට මතක් වෙන්නේ A කියන්නේ මොකද්ද B කියන්නේ මොකද්ද කියලා. හරිද? ප්‍රැක්ටිකල් එකේ එන්නේ නැහැ නියුට්‍රිෂන් ඇන්ඩ් කමොඩිටි මොනවාද ඊළඟට මේ ස්පෝර්ට් ටෙස්ට් කියලා එන්නේ නම දාලා එන්නේ නැහැ. එන්නේ A ප්‍රැක්ටිකල් එක B ප්‍රැක්ටිකල් එක කියලා. ඒතර A ප්‍රැක්ටිකල් එක කියලා කියන්නේ ස්පෝර්ට් ටෙස්ට් එක හොඳට මතක තියාගන්න. B ප්‍රැක්ටිකල් එක කියලා කියන්නේ ඔයාලට කෑම් හදන්න තියෙන ප්‍රැක්ටිකල් එක. අනිත් එක ළමයි මේ ප්‍රැක්ටිකල් දෙක සමහරක් ළමයිට එකම දවසේ එනවා. දැන් ස්පෝර්ට් ටෙස්ට් එක ළමයි මුළු ලංකාවේම ළමයිට එකම දවස් තමයි තියෙන්නේ ස්පෝර්ට් ටෙස්ට් එක ස්ථානික පරීක්ෂණය. හරිද? උදේ හවස වෙලාවල් මාරු වෙන්න පුළුවන්. එකම දවස් තමයි තියෙන්නේ. ආහාර හදන ප්‍රැක්ටිකල් එක කියන්නේ මේ අපිට කෑම වර්ග හදන තියෙන ප්‍රැක්ටිකල් එක තමයි එක එක ළමයිට එක එක දවස්වල එන්නේ. ඒතකොට සමහරක් ළමයිට ස්පෝර්ට් ටෙස්ට් එකත් එදාම තිබිලා මේ ප්‍රැක්ටිකල් එකත් එන්න පුළුවන්. හරිද? දැන් ඊළඟට අපි ලියාගමු ඒ කොටස යටතේ ස්ථානීය පරීක්ෂණය ඒ යටතේ ලියන්න පුතේ ප්‍රශ්න 15කි ප්‍රශ්න 15කි කලින් ලියන්න පුතේ එක ප්‍රශ්නයකට පිළිතුරු සැපයීමට එක ප්‍රශ්නයකට පිළිතුරු සැපයීමට මිනිත්තු 2ක කාලයක් ලැබේ. මිනිත්තු 2ක කාලයක් ලැබේ. ඊළඟට ප්‍රධාන කරුණක් විදිහට පුතේ පල්ලෙන් ලියන්න එක් තරුවක් දාලා හරි කොහොම හරි කමන්න ලියන්න. ස්ථානීය පරීක්ෂණය සඳහා යෝජිත නිදර්ශක
ස්ථාන 15ක નિયમિત පරිදි ස්ථාන 15ක નિયમિત පරිදි අනුපිළිවෙලින් තබා එම ස්ථාන 15ට අදාළ ප්‍රශ්න 15 සඳහා පිළිතුරු සැපිය යුතුය. ප්‍රශ්න 15 සඳහා පිළිතුරු සැපිය යුතුය. හරි. ඊළඟට පුතේ B කොටස ආහාර හා පෝෂණය එයාට තේ ලියන්න. ප්‍රායෝගික ක්‍රියාකාරකම් දෙකකින් සමන්විතය. ප්‍රායෝගික ක්‍රියාකාරකම් දෙකකින් සමන්විතය. කාලය පැය 2යි මිනිත්තු 30ක් ලබා දේ. කාලය පැය 2යි මිනිත්තු 30ක් ලබා දේ. හරි. ඊළඟට පුතේ ලියන්න පහලින් මෙම කොටසේදී ඒ කාණ්ඩයෙන් හා B කාණ්ඩයෙන් එක බැගින් ප්‍රායෝගික ක්‍රියාකාරකම් දෙකක් අහඹු ලෙස තෝරාගත යුතුය. පළලියන තව කරුණා. එම තෝරාගත් ආහාර වර්ග දෙක નિયમિત කාලය තුලදී එක් අයෙකුට ප්‍රමාණවත් ලෙස සකස් කර සුදුසු පරිදි පිළිගැන්වීම හා ස්ථානය යථාවත් කිරීම කළ යුතුය. හරි. ඔය විදිහට තමයි පුතේ පැට්‍රිකල් දෙකම අපිට කරන්න එන්නේ. B කොටස සහ A කොටස. හරි. ඊළඟට මේ ඔයාලට වෙනම පොඩි කොටසක් දීලා තියෙනවා මේ ආහාර හදනකොට කොහොමද ඔයාලට ලකුණු හම්බෙන්නේ කියන එක. ඒක ගත්තොත් ළමයි මෙතනදී අපිට ආහාර වර්ග දෙකටම අමුද්‍රව්‍ය තෝරනකොට වෙනම ලකුණු හම්බෙනවා. උපකරණ තෝරගන්නකොට වෙනම ලකුණු හම්බෙනවා ආහාර වර්ග දෙකටම. දැන් උපකරණ තෝරා ගැනීම කියලා ගත්තාම ළමයි උදාහරණයක් විදිහට මේ හිතන්න අපිට මාළු එම්බෘතියල්ලයක් හදන්න ආවා කියලා. අපි ඇලුමිනියම් භාජන වගේ උපකරණ තෝරගෙන හරියන්නේ නැහැ. ඒතර එතනදී ඒ වගේ දේවල් වලට ලකුණු ඔයාලට අඩු වෙන්න ඊපස්සේ මැටි භාජනයක් තෝරගන්න අවශ්‍ය විදිහට භාජන තෝරගන්න ඕනි. ඒ දේවල් වලට අවශ්‍ය විදිහට ලකුණු හම්බ වෙනවා. සහ අමුද්‍රව්‍ය තෝරා ගැනීම මම කිව්වා එක් පුද්ගලයෙකුට ගැලපෙන විදිහට විතරයි අපි කෑම හදන්නේ. එතකොට උදාහරණයක් විදිහට ගත්තොත් ළමයි අපි පැට්‍රිකල් එකට යනකොට ගෙනියන්න ඕනි අපි කියනවා සෙට් එකක් තියෙනවා කියලා. පැට්‍රිකල් වල සෙට් එක කියලා ඔයාලා අහලා ඇති දැනටම මේ ඒප්‍රන් එක හදා ගන්න ඕනි, තොප්පිය හදා ගන්න ඕනි, මේස රෙද්ද හදා ගන්න ඕනි, අත්පිස්නා, දැලිකඩ ඒ ඔක්කොම හදා ගන්න ඕනි. සහ ඊට අමතරව අපි යෝගට් කප් ගෙනියන්න ඕනි. මේ යෝගට් කප් වලින් තමයි අපි මෙෂර් කරගන්නේ අවශ්‍ය අමුද්‍රව්‍ය. දැන් උදාහරණයක් විදිහට අපි බත් වර්ගයක් හදන්න આવොත් යෝගට් කප් එකෙන් හාල් එක කොටසයි ගන්න. පුරවල ගන්නේ නැහැ. කපලා කොටසක් තමයි උයන්න ගන්න. කියන්නේ කොටසක් කියන්නේ යෝගට් කප් එකකින් එක හාල් ප්‍රමාණය එක කප් එකක ප්‍රමාණයක් තමයි අපි පුද්ගලයෙකුට බත් වර්ගයක් සකස් කරනකොට ප්‍රමාණයේ විදිහට ගන්නෙ. කට්ලට් එකක් හදනවා නම් කට්ලට් දෙකක් වගේ ප්‍රමාණයක්, රෝල්ස් එකක් හදනවා නම් රෝල්ස් දෙකක් එකකට වඩා නම් හැදෙනවා ළමයි ඔයාලා බඩු තෝර ගන්නකොට.
උපරිම 2යි 3ක් 4ක් 5ක් 6ක් හදන්න යන්නේ නැහැ. හරිද? ඒතර කේක් එකක් හැදුවොත් පොඩි කේක් කොටසක් එන්නේ. ඒතර ඒ වගේ දේවල් වලදී අපි ප්‍රමාණය ගැන සැලකිලිමත් වෙනවා. ඒතර ඔයාලට ලකුණු වෙනම ඒ දේවල් වලට හම්බ වෙනවා. ඊළඟට ආහාර සකස් කරනකොට පුතේ ආහාර පිළියෙල කිරීම, නිවැරදි ශිල්පීය ක්‍රමානුගමනය කිරීම, නිවැරදි ශිල්පීය ක්‍රමානුගමනය කරනුනේ ආහාර දැන් මෙහෙමයි ළමයි. ආහාර කියන එක මෙන්න මෙහෙමයි හදන්නේ කියන එක මේ අපිට ස්ථිරව කියන්න බෑනේ. හැබැයි ඒකට නිවැරදි ක්‍රමයක්. දැන් උදාහරණ ගත්තොත් අපි මාළු අඹුල් තියල් ගමුකෝ. අපිට මාළු අඹුල් තියල් හදනකොට පුතේ ගොරක වෙනුවට මේ සියඹල හරි වෙන මොනවා හරි අඹුල් జాතියක් අපි සාමාන්‍යයෙන් පාවිච්චි කරන්නේ නැහැ. පාවිච්චි කරන්නේ ගොරක විතරයි. හරිද? ඒතර ඒ වගේ දේවල් වලදී අපි සැලකිලිමත් වෙන්න ඕනි. ආහාර දැන් ස්ටූ එකක් හදනකොට අපි කරන්න ඕනි මොකද්ද? අඩු ගින්දරේ වැඩි වෙලාවක් තියෙන්න ඕනි. ඒතර ඒ වගේ අර ශිල්පීය ක්‍රමානුගමනය කරනවා නම් ඔයාලට ලකුණු ටිකක් වෙනම ගන්න පුළුවන්කම තියෙනවා. සහ ඊළඟට රසය හා පෙනුම. රසය හා පෙනුමට වෙනම ලකුණු හම්බෙන්නේ. දැන් හිතන්න පුළුවන් අනේ මට රසට උයන්න බෑ. අවුලක් නෑ. හදාගෙන අමුද්‍රව්‍ය තෝරගෙන හදලා පිළිගන්නවල ලස්සනට තිබ්බට පස්සේ තමයි කාලා බලන්නේ ඒ රසයට හම්බෙන ලකුණු ප්‍රමාණය අඩු වෙන්න පුළුවන් රස නැති වුණොත් එහෙම. ඒ නිසා මේ දේවල් ගැන ගැටලුවක් වෙන්නේ නැහැ. ඔයාලා ප්‍රැක්ටිකල් එක කරගන්න පුළුවන්. හරි. ඔය ටික ගැන ගත්තොත් රසය හා පෙනුම ඊළඟට පුතේ ආහාර වර්ග දෙකටම පිළිගන්වන්න සහ යථාවත් කරන්න. ලස්සනට පිළිගන්වන්න ඕනි. වතුර වීදුරුවක් එක්ක නේ ඊට පස්සේ හැඳි ගෑරුප්පු වගේ දේවල් අවශ්‍ය විදිහට පාවිච්චි කරන්න ඕනි. ෆලූඩ එකක් නම් අපිට බීම් බටයක් ඊට පස්සේ හැන්දක් වගේ දෙයක් දෙකම පිළිගන්වන්න පුළුවන්. ඒ වගේ ඒ හදන නැත්නම් අදාළ කෑම වර්ගය පිළිගන්වන්න සුදුසු උපකරණات එක්ක හැඳි ගෑරුප්පු වතුර වීදුරු අත්පිස්නා වගේ දේවල් එක්ක ලස්සනට පිළිගන්වන්න ඕනි. දැක්කහම හරි ආසහිත විදිහට ලස්සන හිතෙන විදිහට ඔයාලට ඒකට වෙනම ලකුණු ප්‍රමාණයක් හම්බ වෙනවා. අපි ඉස්සරහට බලමු කොහොමද ආහාර පිළිගන්වන්නේ ලස්සනට කියලා. මගේ පේජ් එකට ගියොත් එහෙනම් ඔයාලට බලන්න පුළුවන් පොතේ අපේ 25 අයියලා අක්කලා හදපු 24 අයියලා අක්කලා හදපු කෑම වර්ග එහෙම ලස්සනට පිළිගන්වලා තියෙනවා. හරි ලස්සනට එක්කෙනෙක්ගේ ප්‍රමාණයට පොඩි ප්‍රමාණයක් හදන්න හරි ලේසි. හදලා තියෙනවා පේජ් එකට ගිහලා බලන්න home science with එරන්දි කරුණාතිලක කියලා Facebook page එකේ. සහ ඊට පස්සේ මගේ මේ ප්‍රොෆයිල් එකෙත් දාලා තිබ්බා. ඔයාලට ලොකු විස්තර ප්‍රමාණයක් ගන්න පුළුවන්. මේ අපේ ක්ලාස් එකේ page එකට ගියොත් එහෙම අදාළ විෂය තොරතුරු විෂය කරුණු ඔක්කොම ටික මම අපේ page එකට අප්ලෝඩ් කරනවා. සහ ඒත් එක්කම පුතේ මට ඔයාලට කියන්න ඕනුනේ දැන් 28 දරුවන්ට අපි පටන් ගන්නවා ක්ලාස් එක. මතකයි නේ දවස? මම ඔයාලට දිනයක් දීලා තියෙනවා මෙන්න මෙදාට තමයි තියෙන්නේ කියලා. කවද්ද තියෙන්නේ? 28 දරුවන්ට පුතේ සෙනසුරාදා රෑ 7ට පටන් ගන්නවා පන්තිය. මේ එන සතියේ සෙනසුරාදා 7ට පටන් ගන්නවා පන්තිය. මෙන්න මේ ටියුට් දෙක මේ වෙනකොට පන්තියට සම්බන්ධ වෙච්ච දරුවන්ට හම්බ වෙලා ඇති. සහ පේමන්ට් මගෙන් විස්තර අහපු දරුවන්ට මම ඔයාලට දාලා තියෙනවා කොහොමද අපේ ක්ලාස් එකට ජොයින් වෙන්නේ, කොහොමද පේමන්ට් කරන්න ඕනි, මොන විදිහටද ලෑස්ති වෙන්න ඕනි කියලා. ඒතර මේ ටියුට් එකේ දැන් ඔයාලා දන්නවනේ මොනවද තිබ්බේ කියලා. මේ ටියුට් එකේ මොනවද තියෙන්නේ? මේ තියෙන ළමයි අපේ පළවෙනි පාඩම 12 වසරේ තියෙන ප්‍රසස්ත ජීවන පරිසරයක් ඇති කිරීම සඳහා සැලසුම් සකස් කරමු කියන පාඩම. ඒතර මේකේ ඔයාලට මුල පිටුව ගත්තද මෙන්න මේ විදිහට ලස්සනට පාඩමේ අන්තර්ගතය දීලා තියෙනවා පුතේ. ඒත් එක්කම මෙන්න මෙහෙම ලස්සන ටියුට් එකක් තමයි ඔයාලට හම්බ වෙන්නේ. හරිද? වර්ණ චක්‍රයක් එහෙම අඳින්න තියෙනවා. මගේ ෆිසිකල් ක්ලාස් වල එහෙම නම් දැන් අපි ඔක් කරලා ඉවරයි. එතකොට මෙන්න මේ විදිහට ලස්සන ටියුට් එකක් ඔයාලට හම්බ වෙනවා පාඩමට අදාළව. හරි. මේක අපි සාකච්ඡා කරන ගමන් අපිට කම්ප්ලීට් කරගන්න තියෙන්නේ. ඒතර පුතේ අපේ පන්තිය යන්නේ homescience.lk app එක හරහා සහ ඔයාලට විස්තර දැනගන්න ඕන නම් පුළුවන් homescience.lk වෙබ්සයිට් එකට ගිහලා අපේ විස්තර දැනගන්න. සහ ඒත් එක්කම app එකෙන් තමයි සම්පූර්ණ ක්ලාස් ටික යන්නේ. ඒතර ඔයාලට YouTube පැකේජ් එක දාගත්තාම ක්ලාස් එකට ජොයින් වෙන්න පුළුවන්. අර app එකට log වෙන්න පොඩි MB ප්‍රමාණයක් data ප්‍රමාණයක් ඕනි. ඒ ඇරෙන්න වෙනම data කැපෙන්නේ. ඒ මොනවත් නැහැ. ඔයාලට YouTube පැකේජ් එක දාගෙන ක්ලාස් එකට ජොයින් වෙන්න පුළුවන්. හරිද? 27 දරුවන්ට පුතේ මේ අගෝස්තු මාසේ දැන් අපිට දවස් 10ක් ඉන්න තියෙන්නේ. ඒතර ඊළඟ මාසෙ වෙනකන් පළවෙනි පාඩම සහ දෙවෙනි පාඩම පළවෙනි පාඩම කියන්නේ ප්‍රසස් ජීවන පරිසරය, දෙවෙනි පාඩම අපේ පෝෂ්‍ය පදාර්ථ ගැන කතා කරන්න තියෙන පාඩම. පාඩම් දෙකම මේ මාසෙ ඇතුළත කරවෙනවා ඔයාලට. ඒතර ඔයාලටත් මේ වගේම ටියුට් එකක් එනවා. මෙච්චර ගොඩක් ලියන්න නැහැ. ගොඩක් කම්ප්ලීට් තියරි ටියුට් එකක් එන්නේ. නෝට්ස් නැති කට්ටියට එහෙම. මම හිතේ දැන් මේ වෙලාවේ නැහැ පෙන්නන්න. මෙන්න මේ වගේ ලස්සන ටියුට් එකක් මෙච්චර ගොඩක් ලියන්න නෑ. දැන් ඔයාලට පේනවා මේ 28 නංගිල මල්ලේට ගොඩක් ලොකු ප්‍රමාණයක් ලියන්න තියෙනවා. 27 යට පුතේ අපිට ඉච්චර ලොකු කාලයක් නැති හින්දා ඔයාලට කම්ප්ලීට් කරපු නෝට් එකක් තමයි එන්නේ. පොඩි ප්‍රමාණයක් තමයි ඔයාලට ලියන්න තියෙන්නේ. අපිට ෂෝට් නෝට් ගහන ගමන් පාඩම සාකච්ඡා කරගෙන යන ගමන් ඒත් එකම පුතේ එක පාඩමකට ඔයාලට හම් වෙනවා ලෙසන් පේපර්ස් දෙකක්. හරිද? මම ඔයාලට එකක් පෙන්නන්නම්. මෙන්න මෙතන තියෙනවා
හරි මේ තියෙන්නේ අපි මං හදපු මේ තියෙන්නේ homework paper number 2. ඒ කියන්නේ පළවෙනි පාඩමේ. පළවෙනි පාඩමේ තියෙන මේ paper එකක් මේ තියෙන්නේ. මේක නම් මේ ඉදි ගහලා හදලා තියෙන්නේ. මේ විදිහට තමයි ළමයි paper එක එන්නේ. paper දෙකක් හම්බ වෙනවා එක පාඩමකට. ඒකට දැන් 27 දරුවන්ට lesson papers 4ක් එනවා. පළවෙනි පාඩමට 2යි, දෙවෙනි පාඩමට 2යි. සහ ඒත් එක්කම පුතේ මෙන්න මේ වගේ past paper. මේ පේනවනේ ඔයාලට. ප්‍රශස්ත ජීවන පරිසර මෙතන තියෙන පුද්ගල යහපැවැත්ම සඳහා පෝෂ්‍යදායී ආහාර පරිභෝජනය කරමු. හරිද? මෙන්න මේ පාඩමේ 2019 ඉඳන් 2025 වෙනකන් මෙන්න තියෙනවා. 2019 MCQ ටික වෙනම තියෙනවා අරගෙන 2020 MCQ ටික වෙනම අරගෙන තියෙනවා. 21 MCQ ටික වෙනම අරගෙන තියෙනවා. ඒතර මෙතනින් එහාට ගියාම මේ 25 MCQ ටිකත් වෙනම අරගෙන තියෙනවා. ඒත් එක්කම මෙතන දෙවෙනි ප්‍රශ්න පත්‍රයට ආපු ප්‍රශ්න ටිකත් 2019 20 21 22 23 24 25 වෙනකන් වෙනම අරගෙන තියෙනවා. හරිද? එතකොට ඔයාලට හරි ලේසියෙන් පුතේ දැන් අදහසක් ගන්න පුළුවන්. 19 ඇවිල්ලා තියෙන්නේ 8 දෙවෙනි ප්‍රශ්නට විතරයි. 20 ඇවිල්ලා තියෙනවා පළවෙනි ප්‍රශ්නේ කොටසකුයි, තුන්වෙනි ප්‍රශ්නේ කොටසකුයි, 8 වෙනි ප්‍රශ්නේ කොටසකුයි. ටික වැඩිපුර ඇවිල්ලා තියෙනවා මේ පාඩමේ. හරිද? ඊළඟට 21 දී පළවෙනි ප්‍රශ්නේ කොටසයි තුන්වෙනි ප්‍රශ්නේ කොටසයි. ඒතර පුතේ සාමාන්‍යයෙන් මං කිව්වා ඔයාලට 2023 ඉඳන් ස්ට්‍රක්චර් එක පොඩ්ඩක් වෙනස් වෙලා තියෙනවා කියලා. මෙන්න එකේ කොටසයි තුනේ කොටසයි. එකේ කොටසයි තුනේ කොටසයි. හරිද? 25ත් එහෙමයි. එකේ කොටසයි හතරේ කොටසයි තුනේ අටේ කොටසයි. පොඩි වෙනස්කමක් තියෙනවා. ඒතර ඒ වගේ අපිට ස්ට්‍රක්චර් එක අඳුන ගන්න පුළුවන් පේපර් එක හැදලා තියෙන්නේ කොහොමද කියලා මේ වගේ පාස් පේපර්ස් ටියුට් එකක් එක පාඩමකට අදාළව එනවා. සහ ඒත් එක්කම ෂෝට් ක්වෙස්චන් පේපර් එකක් එන කියන්නේ කෙටි ප්‍රශ්න ලියන්න. සම්පූර්ණ පාඩමම මතක් වෙන විදිහට කෙටි ප්‍රශ්න තියෙන ටියුට් එකක් හම්බ වෙනවා. සහ ඊට පස්සේ මම හදපු MCQ තියෙන සමහර පාඩම් වල MCQ 50 60 70 80 MCQ සමහරක් පාඩම් වල පොඩි පාඩම් වල MCQ 20 30 තියෙන පාඩම්නුත් තියෙනවා. මම හදපු MCQ එක ඔයාලට MCQ ටියුට් එකක් එනවා. ඒතකොට මොනවද හම්බෙන්නේ? lesson papers 2යි, past paper 1යි, short question 1යි, ඊළඟට MCQ 1යි. එක පාඩමකට papers 5ක් හම්බ වෙනවා. එතකොට ඔයාලට පුතේ 27 දරුවන්ට papers 10ක් එක්ක තීර ටියුට් දෙකකුත් ඔයාලගේ ගෙදරට එවනවා අපි ලියාපදිංචි තැපෑල හරහා. ඔක්කොම පුතේ ලියාපදිංචි තැපෑල හරහා තමයි එවන්නේ. ඒතර ඔයාලට වෙනම ගාස්තුවක් ගෙවන්න නැහැ. මම මෙහෙන් ඔක්කොම පේමන්ට් කරලා ටියුට් එක එවන්නේ. ඔයාලට තියෙන්නේ හරියට ඇඩ්‍රස් එක දීලා ටියුට් එක ගන්න තමයි. හරිද? ඔය විදිහ තමයි පුතේ එතකොට අපේ පන්තිය යන්නේ. දැන් මම අද වෙනම ඔයාලට දෙගොල්ලම එකට අරගෙන මේක කරන්න හේතුව පේපරේ මෙන්න මේ විදිහට තමයි අපිට හැදෙන්නේ. මෙන්න මෙච්චර වැඩ ගොඩක් අපිට කරන්න තියෙනවා ඉස්සරහට කියන එක තමයි මට ඔයාලට කියන්න උවමනා උනේ. හරි. එහෙනම් පුතේ අපි ඉස්සරහට අපේ පන්ති වලින් හම්බ වෙමු. හොයාගන්න පුළුවන් homescience.lk වෙබ්සයිට් එකට ගිහිල්ලා හොයාගන්න පුළුවන් අපිව. homescience.lk app එක මගින් තමයි පන්තිය යන්නේ. YouTube පැකේජ් එක හරහා ඔයාලට පුළුවන් පන්තියට සම්බන්ධ වෙන්න. කියන්නේ වෙනම data දාන්න ඕනේ නැහැ. app එකට log වෙන විතරයි පොඩි data ප්‍රමාණයක් ඕනේ වෙන්නේ. නැත්නම් සම්පූර්ණයෙන් YouTube හරහා තමයි ක්ලාස් එක යන්නේ. ඒතකොට YouTube link එකක් ඔයාලට හම්බෙන්නේ නැහැ. app එකෙන් තමයි පන්තිය යන්නේ. හරිද? ඒත් එක්කම home science with රංජි කරුණාතිලක කියලා පුතේ හොයන්න පුළුවන් Facebook page එකේ ගිහිල්ලා විස්තර ගන්න පුළුවන්. ඒත් එක්කම අපේ YouTube channel එකේ එරන්දි මිස් කියලා YouTube channel එක තියෙනවා. ඒකෙන් ඔයාලට විස්තර ගන්න පුළුවන්. ඒ හරහා පන්ති වලට සම්බන්ධ වෙන්න පුළුවන්. ඒතර පුතේ පන්ති වලට සම්බන්ධ වෙනවා නම් මම ඔයාලට මැසේජ් numbers දෙකක් දීලා තියෙනවා. එකක් WhatsApp කතා කරන්න පුළුවන් number එකක්. අනිත් එක සාමාන්‍යයෙන් අපිට call ගන්න පුළුවන් number එකක්. හේතුව මෙන්න මේකයි ළමයි. මෙන්න මේ නම්බරේට ඔයාලා සම්පූර්ණයෙන්ම ක්ලාස් එකේ පේමන්ට් කරලා රිසිට් එක දාන්න ඕනි මෙන්න මේ නම්බරයකට 077යි 98යි 65යි 729 පේමන්ට් කරලා ඩීටේල්ස් ඔක්කොම දාන්න ඕනි මෙන්න මේ නම්බර එකට. පටල ගන්න එපා. හොඳේ මේකෙන් තමයි බලන්නේ. ඊට පස්සේ ඔයාලට මාත් එක්ක කතා කරන්න පුළුවන්. ගොඩක් ලාට පුතේ මේක මමත් බලනවා. අපේ ඇඩ්මින් කෙනෙක් කවුරු හරි ඉන්නව නම් එයාලත් බලනවා මේ ඩීටේල්ස් ටික. හරිද? එතකොට පන්තිය ගැන විස්තරයක් හරි නැත්නම් මාත් එක්ක කතා කරන්න ඕනි හරි සබ්ජෙක්ට් එක පිළිබඳව මොනවා හරි දෙයක් දැනගන්න හරි අපේ ෆිසිකල් ක්ලාස් වලට එනවා නම් ඒ ගැන විස්තර දැනගන්න හරි ප්‍රැක්ටිකල් එක කොහොමද කරගන්නේ කියන එක ගැන මොනවා හරි විස්තරයක් ඔයාලට දැනගන්න පුළුවන් නම් මෙන්න මේ නම්බර එකට 076යි 48යි 65යි 729 මෙන්න මේක තමයි මගේ නම්බර එක. හරිද? මෙන්න මේක තමයි මගේ නම්බර එක. මේකට WhatsApp message එකක් දැම්මත් හරි. ඒක නම් චුට්ටක් පරක්කු වෙනවා. හේතුව ගොඩාක් ළමයි message දාන පොතේ මට physical class එකත් එක්ක මේ WhatsApp message බලවෙන එක පොඩ්ඩක් අඩුයි. බලන්න නැත්te නෑ බලනවා. හැබැයි අර මේ call එකක් ගන්න පුළුවන් නම් මෙන්න මේ නම්බර එකට ඔයාලට ඉක්මනට තොරතුරු කොමාරු කරගන්න පුළුවන්. හරිද? පේමන්ට් කරලා මෙන්න මේ නම්බරයට දැම්මා.
මට මොනවා හරි විස්තර ඔයාලට දැනගන්න ඕන නම් මෙන්න මේ නම්බරයට කතා කරලා විස්තර දැනගන්න පුළුවන්. පන්තියට සම්බන්ධ වෙනවා නම් පුතේ මේ නම්බර් දෙකෙන් කෝකට හරි කමන්නේ මැසේජ් එකක් දාලා මොකද දාන්න ඕනි? මිස් මට ක්ලාස් එකට එන්න ඕනි. ඊට පස්සේ මම දාන්න ඕනි ආයෙ පාරක් මොකද්ද? පුතේ ඔයාගේ එක්සෑම් අවුරුද්ද මොකද්ද? එක්සෑම් ලියන අවුරුද්ද මොකද්ද? ඔන්න ආයෙ දානවා ඊට පස්සේ මොකද්ද? මිස් මම 27 ලියන්නේ. මං අහනෝනේ පුතේ ෆිසිකල් ක්ලාස්ද ඔන්ලයින් ක්ලාස්ද? ඔන්න ඊට පස්සේ දානවා ඔන්ලයින් ක්ලාස් මිස්. ඊට පස්සේ දාන්න ඩීටේල්ස් ටික දාන්න පුළුවන්. එයි මම දන්නේ නැහැනේ මොකද්ද මේ හේතුව කියලා. මොකද්ද කරන්න ඕනේ නං? නම දාන්න ඕනි. එක්සෑම් ඉයර් එක නැත්නම් අපි කියනවා විභාග වර්ෂය දාන්න ඕනි අනිවාර්යෙන්ම. හරිද? ඊළඟට මේත් එක්කම ඔයාලට දාන්න පුළුවන් නම් දිස්ත්‍රික්කය. එතකොට පුතේ මට හොයාගන්න පුළුවන් මේ ඔයාලා ෆිසිකල් ක්ලාස් එකකට එනවද නැත්නම් මේ ඔන්ලයින් ක්ලාස් එකකට එනවද කියලා හොයාගන්න පුළුවන් දිස්ත්‍රික්කය දාපුවාම දාලා මිස් මට මේ ඩීටේල්ස් ටික එවන්න කියලා තව මැසේජ් එකකුත් දාලා තියන්න. එතකොට මට ඔයාලට කෙලින්ම ඩීටේල්ස් ටික දාන්න පුළුවන්. නැත්නම් මොකද වෙන්නේ? ක්ලාස් එකට ජොයින් වෙන්න ඕනේ. ඊට පස්සේ මම දානවා මොන ක්ලාස් එකකටද පුතේ ඔන්ලයින්ද ෆිසිකල්ද 2027ද 28ද කියලා ඔන්න මං ආයෙ අහනවා. ඉතින් ආයෙ මම දැන් මොනවා හරි ක්ලාස් එකක ඉන්න ගමන් නම් මං ආයෙ ෆෝන් එක බලන්නේ එක්ක පැයකට පැයකමාරකට දෙකකට පස්සේ සමහරවිට උදේ ෆෝන් එක තිබ්බට පස්සේ ආයෙ හවස තමයි WhatsApp එකට ගිහලා නිදහසේ මැසේජ් එක බලන්නේ. ඒකට සමහරක් වෙලාවට ඔය වගේ මේ අපිට මැසේජ් බලන්න බැරි වෙන්න පුළුවන් පුතේ. ඒ නිසා ෆෝන් එක අතට ගත්ත ගමන් මැසේජ් එකට රිප්ලයි දාන්න පුළුවන් වෙන විදිහට නම විස්තර ටික ඔක්කොම ඔයාලට ඕනි ඩීටේල්ස් මොනවද කියලාත් එක්කම අහලා තියන්න. එතකොට මම ඔයාලට හරි විස්තර ටික ඔක්කොම දාන්නම්. එහෙනම් ඔන්න 28 පන්තිය සෙනසුරාදා පටන් ගන්නවා. 27 පන්තිය ඊළඟ සතියේ දැන් මේ අඟහරුවාද පුතේ ඔයාලට ක්ලාස් එකට ජොයින් වෙන්න මම පොඩි කාලයක් දීලා තියෙනවා. ඊළඟ සතිය අඟහරුවාදා ඔයාලට පුළුවන් 27 පන්තියට සම්බන්ධ වෙන්න. හරිද? එතකොට ඔයාලට පුතේ ඒ වෙලාවට මොනවා හරි වෙන ක්ලාස් එකක් තියෙනවා නම් හරි මොනවා හරි ගැටලුවක් තියෙනවා නම් අපේ රෙකෝඩින් සිස්ටම් එක තියෙන කියන්නේ මම ක්ලාස් එක කරලා ඉවරනාට පස්සේ රෙකෝඩින් එක අපේ සයිට් එකෙන් බලන්න. සයිට් එකෙන් කියන්නේ ඇප් එකෙන් බලන්න පුළුවන් ඔයාලට. ක්ලාස් එක මිස් වෙන්නේ නැහැ. සාමාන්‍යයෙන් එක්සෑම් එක ඉවර වෙනකම් ඔයාලට මේ රෙකෝඩින්ග්ස් බලන්න පුළුවන් පාඩමට අදාළව. එදා කරන පාඩම් වලට අදාළව. හරි. එහෙනම් පුතේ ওই විස්තර ටික තමයි මට කියන්න තියෙන්නේ. එතකොට මම කෑගල්ල නිට්ටඹුව සහ ඔන්ලයින් කියන ප්ලැට්ෆෝම් තුනේම කෑගල්ලෙත් ක්ලාස් කරනවා. නිට්ටඹුව සිපෙක්ස් ආයතනයේ පන්ති පවත්වනවා සහ ඔන්ලයින් 2019 ඉඳන් මේ වෙනකන් ඔන්ලයින් ක්ලාස් කරගෙන යනවා. ෆිසිකල් ක්ලාස් උත් එහෙමයි. ඉතින් අපි ඉස්සරහට හොඳ වැඩ ටිකක් කරගෙන යමු. ඔයාලගේ උමනාව ඔයාලගේ තියෙන දක්ෂතාවය මත තමයි කොහොමද වැඩ ටික වෙන්නේ කොහොමද හොඳ රිසල්ට් එකක් ගන්න කියන එක තීරණය වෙන්නේ. මම කරන්නේ ඔයාලට ඒකට උදව් කරන එක. හරි. එහෙනම් මේක දෙගොල්ලම එකතු වෙලා කරන්න ඕනි වැඩක්. එහෙනම් අපි ලස්සනට මේ වැඩේ ඉස්සරහට කරගෙන යමු. ඒතර පුතේ 27 දරුවන්ට අවුරුද්දක කාලයක් තියෙනවා. මගේ ප්ලෑන් එක තියෙන්නේ අප්‍රේල් වෙනකොට සිලබස් එක කවර් කරලා අප්‍රේල් වල ඉඳන් අගෝස්තු වෙනකන් මාස 4ක කාලයක් ඔයාලට පේපර්ස් කරවන්න. 28 දරුවන්ගේ ප්ලෑන් එක තියෙන්නේ මාසයකට පාඩමක් ඉවර කරලා මාස 14 වෙනකොට අපිට සම්පූර්ණ සිලබස් එක කවර් කරලා පේපර්ස් පටන් ගන්න පුළුවන් වෙයි කියන එක තමයි මගේ අදහස තියෙන්නේ. බලමු. ඔයාලගේ අතේ තමයි වැඩේ තියෙන්නේ. හරිද? එතකොට මේ දේවල් එක්ක අපි ලස්සනට වැඩ ටික කරගෙන යන් ඉස්සරහට. එහෙනම් ඊළඟ දවසේ තියරි පන්තියෙන් රිවිෂන් පන්තියෙන් හම්බ වෙමු. එතකන් පරිස්සමෙන් ඉන්න වැඩ ටික කරගෙන යන්. එහෙනම් ක්ලාස් එකට සම්බන්ධ වෙන පුතේ මෙන්න මේ නම්බර්ස් දෙකෙන් එකට මැසේජ් එකක් දාලා ඔයාලට විස්තර ගන්න පුළුවන්. හරි. එහෙනම් පුතේ හැමෝටම උසරණයි. අයබෝවන්.